mabes en otro tamaño. En otro mabes. Hari. Paper reklamai grup pola dalat tipe ini deh. Right, I got. Mama balanta kalin paper ke dalam, si balama ibu paper ada dawal lo lagi, nih. Mama dani hampir nih paper, hari. Jadi kita mau ada api sahabat cara nih pasca bakter ya. Mala paper ini, kalau kita paper si paper ini pasti nih kita dia. Anu maat kawak, anu maat kawak, maakarani, anu akar itu, mama paper ini pasca kita dalam nih ya. Jadi akar itu paper ini hadalah dia, hari. Ya karena paper yang hadir di mana mau mau tahu mau apa dia mana kali paper yang kalau main utara liat kalau main pangkat samban ini nol itu lah mau mau hari mana hari mana kalau pangkat sahaja cara kan nikah amar pun rasmi kemana dia nikah tuh main pangkat sahaja cara kan ini sedih jadi paper yang liat pangkat samban ini nol mana kali hai entah mau pangkat kalau mau usaha karena ini paper yang tuh main prasna malah tau utara wajah tak kira di nikah. Ikan utara yang muka tegi ni kan ni, utara teoriya, ikan teoriya pelajari kerana kan ni ya, kalau pesisah agama ni, bahu mana prosen kalau utara liyan ni kan ni kan bila mana sahaja jaga ni mana, pradana ramu bawa bakti, pradana barang bakti ni kan, entah api paper bahasa yang tu ni hadaga mana BS paper kalau bahu mana utara liyan ni kan, udah tu amain dekina prosen tu amain, prosen bakti kalau utara liyan ni bila mana tu entah lu bawa dina, terus ni prosen ni besar tu mana, tamai, api ni kan tu lah pesisah agama ni, ini mana prosen bakti kalau utara liyan bila mana bawa dina, entah lu Tidak akan naik lagi ni. Hai, right. Ini mahu beri katakan perintah paper kerja lima. Paling rasa ni ini. Ikke ikatnya nama mahu cuma ada dalam. Biapa orang la gati lakshana minum aramu itu pavati. Biapa orang gati lakshana ha aramu nama keran. Bom sarla rasa ni sah utre balam. Sarla rasa ni sah utre balam. Biapa orang gati lakshana ha aramu nama keran. Hari biapa orang gati lakshana ha aramu nama keran. Bom sarla rasa ni lamai. Amor rasa ni. Bom desi rasa ni. Me udah pernah gat daru. Tambahin prosesnya ni, hari, biarpara gati lakshana ha, ramun namkaran ne, paling prosesnya, biarpara gati lakshana ha, ramun namkaran, temperan gatte, paling prosesnya tamian, hari, hari, lamai biarpara gati lakshana ha, ramun namkaran, itu lapik mulai ke biarpara gati lakshana ha, ramun namkaran ni kerana gua mehan, mehan ne, meke, betegat, mehan, dibahagi ni mungkin prosesnya kau, mami tanya ni dibahagi, mami paling ni bahagi ni dar prosesnya, terus lamai dah ni, dibahagi ni terus ni paling ni bahagi ni, mungkin prosesnya ni neh lamai, hari. Paling paling ini ni apa lagi perasaan? Paling paling ini perasaan dia benas, perasaan tahu dia benas. Hari, lagi perasaan ni apa lagi paling ini? Me, hari, paling paling ini lagi perasaan. Paper kita ada ini dah, kalau dah mahu paper, ini ada udah paper kita dah mahu paper sedia mahu group paper lah. Hari,
විකිණීමක් කොහොමාරුවක් සිදුවීම පේපර් එකේ ලියන්න ඉඩ නැහැනේ පුතේ වෙනම කොලයක් කරන් ලියන්න ඒ කොලේට ඒ පේපර් එක අමුණගත් හරි විකිණීමක් කොහොමාරුවක් සිදුවීම 2 ලියපු කට්ටිය බලා ගන්න ලියපු කට්ටිය උත්තර බලන්න 2 භාණ්ඩ හා සේවා ගනුදෙනු වීම සේවා ගනුදෙනු වීම තුන ගනුදෙනු අඛණ්ඩව සිදුවීම ගනුදෙනු අඛණ්ඩව සිදුවීම ඒ කියන්නේ ඔය ගනුදෙනු අඛණ්ඩව සිදුවීම කියන එක වෙනුවට ඔයා අඛණ්ඩ ක්‍රියාවලියක් වීම කියලා තිබ්බත් හරි ඈ ගනුදෙනු අඛණ්ඩව සිදුවීම වෙනුවට අඛණ්ඩ ක්‍රියාවලියක් කියලා තිබ්බත් හරි ගනුදෙනු අඛණ්ඩව සිදුවීම ඊළඟ ලාභය මත අභිප්‍රේර ලාභය මත අභිප්‍රේරණය වීම ඊළඟ අවදානමක් තිබීම අවදානමක් තිබීම උවමනා නිර්මාණය කිරීම ඊළඟ උවමනා නිර්මාණය කිරීම උවමනා නිර්මාණය කිරීම ඊළඟ ආර්ථික කටයුත්තක් වීම ආර්ථික කටයුත්තක් වීම මේ මුල් ප්‍රශ්න ටික මම කරගෙන යන්න ඉක්මනට මේ ප්‍රශ්න දෙක එච්චර ලේසි ප්‍රශ්න දෙකක් හරි ඒක ඉක්මනට කරගෙන යන්න මෙන්න මේ ප්‍රශ්න දැන් තමයි සාකච්ඡා කරන්න තියෙන ප්‍රශ්න තියෙන හරි මේ මුල් ප්‍රශ්න දෙක කරගෙන යන්න ඉක්මනට හරි ඊළඟ අරමුණු ළමයි අරමුණු අරමුණු රැඳී සිටීම වෙළඳපොලේ රැඳී සිටීම ලාභ උපරිම කිරීම ලියපු කට්ටිය හරි වැරදි බලන්න ලාභ උපරිම කිරීම ඊළඟ විකුණුම් උපරිම කිරීම විකුණුම් උපරිම කිරීම
ඊළඟ වෙළඳ පොළ කොටස වැඩි කර ගැනීම වෙළඳ පොළ කොටස වැඩි කර ගැනීම ඊළඟ පාරිභෝගික තෘප්තිය උපරිම කිරීම පාරිභෝගික තෘප්තිය උපරිම කිරීම ඊළඟ එක කොටසක වෙළඳ පොළ අගය වැඩි කර ගැනීම කොටසක වෙළඳ පොළ අගය වැඩි කර ගැනීම ව්‍යාපාරිකයන්ගේ පෞද්ගලික තෘප්තිය ව්‍යාපාරිකයන්ගේ පෞද්ගලික තෘප්තිය ඊළඟ සමාජ සුබ සාධනය අවසාන එක සේවක සුබ සාධනය සේවක සුබ සාධනය අවසාන එක හරි right අපි ඊළඟ ප්‍රශ්නෙට යමු ඒ ප්‍රශ්න දෙක ලේසි ප්‍රශ්න දෙකක් මම ඊයේ තියෙනවා මේ ප්‍රශ්න නම් දෙවෙනි ප්‍රශ්න නම් අදාළව හරි දෙකේක යන්න ව්‍යාපාර විසින් සමාජ වක්‍යෙම ඉටු කළ යුතු විවිධ පාර්ශව සිටි එම පාර්ශව හා ඉටු විය යුතු සමාජ වක්‍යෙම දක්වන්න ඒ පාර්ශවයි ඒ පාර්ශවවලට ඉටු වෙන්න ඕන සමාජ වක්‍යෙම දක්වන්න කියලා කියන්නේ වාට හරි right මුලින්ම ලියමු ගනුදෙනු කරුවන් ඊයේත් මම කිව්වා ඒක ගනුදෙනු කරුවන් මේ ප්‍රශ්නේ තමයි ළමයි සාකච්ඡා කරන්න ඕන ප්‍රශ්නේ ගනුදෙනු කරුවන් ගන්ධන කරුවන් ලියන සාධාරණ වීම හානි අවම කිරීම සාධාරණ වීම හානි අවම කිරීම අයිතිවාසිකම් ආරක්ෂා කිරීම ගන්ධන කරුවන්ට ඊළඟ ලියන්න සේවකයන් කියලා සේවකයන් සමානාත්මතාව සේවකයන්ට පළවෙනි එක සමානාත්මතාව දෙක මනා සේවක සම්බන්ධතා දෙවැනි එක මනා සේවක සම්බන්ධතා තුන වෘත්තියේ ආරක්ෂාව ඊයේත් කතා කරා ඕවා වෘත්තියේ ආරක්ෂාව හතර සෞඛ්‍ය පහසුකම් ඊළඟ ලියන අයිතිකරුවන් අයිතිකරුවන්ගේ පළවෙනි එක සාධාරණ ඉපැයීමක් ලබා දීම දෙක ආර්ථික ප්‍රතිලාභ අත්කර දීම තුන අවංක ලෙස කළමනාකරණ කටයුතු සිදු කිරීම කාර්යක්ෂම හා අවංක ලෙස කළමනාකරණ කටයුතු සිදු කිරීම. ඔ මේකේ ටාගට් ක්වෙක්ෂන් තියෙනවා.
Right, pull paper. Metering ya, ada pull paper soal dia, no. Istilah media kita baru kalah pull paper soal dia, no. Hari, ini kalau saya perahu ruang kita kalah tadi. Ilaga samaje, mereka hatra ini kalau saya samaje, samaje. Karena hatra katanya, mereka yang nyuk tirda ayat kavi ma. Mereka yang nyuk tirda ayat kavi ma. Batu kebiman operiela itu kiri ma, batu kebiman operiela itu kiri ma, section first good, pada BS mark tuhna, by sek, madhi ni, asuh madhiyo, section first tuhna ada asuh madhi eh, batu kebiman operiela itu kiri ma, apa drawya kalau mana akaran ya? Apa draw ya kalau mana akaran ya? Yar praja satkara kasiwa, tahu lah, saya harta nishpat tegangan pulang, parisera hita kami, lesa kadek itu kiri makin enggan pulang, deng api amna, metani dangin nama sakat cawu, untuk prasno ulta, untuk prasno kila kena nitya, ya matamai, namun tara yak sakat cawu kalau itu prasno. Hari, mana mana ayah nanti, dekik ke ayah nanti. Selama parshuyan ke, wakakim itu akar, itu wiyapar, samajwakim itu kalau itu akar, pahadan ayam prasne kira ma. Selama parshuyan ke, samajwakim itu akar, itu wiyapar, samajwakim itu kalau itu akar, pahadan. Lama ini, metal kira ma ni kel, lakmi hamadi orang ni, monad kel. Selama parshuyan ke, samajwakim itu an akar, itu. Hari deh. Itu korang kau tuh memang sieluma parshuyan kila gian ni lamai. Apa itu anuah samajah kimi itu eno na pradana parshuah hatrak kino. Kau tuh ganu dino karuan. Hari tuh ganu dino karuan. Ego lantas samajah kimi itu eno na. Ilang itu serva kian kerehi samajah kimi itu eno na. Hari ilang itu aiti karuan kerehi samajah kimi itu eno na. Aiti karuan kerehi samajah kimi itu eno na. Ilang itu lamai. Samajaya kerehi samajaya wakki mitu enno na. Samajaya kerehi samajaya wakki mitu enno na. Then menna meka pada golu wada gan na itaham hundi golu wada gan. Makanya nam board dekade. Itaham hundi golu wada gan. Lamai. Then. Oye ekeka parsha walta samajaya wakki mitu karna wani. Harith. Ekeka parsha walta samajaya wakki mitu karna. Right. Ekeka parsha walta puti samajaya wakki mitu karna nikam bheni. Then oya hitan nako mehema. Masarlo gan na udaharne. Keep ya. Keep ya ganangnya, okom di kereta tu. Then api kamu, ganu dino karu gila lah. Hari, api kamu ganu dino karu. Then ganu dino karu. Hari, ganu dino karuan kerehi tiennah samaja waka kim gattei passe. Oke ganu dino karu kerehi tiennah samaja waka kim malah api tu udaharnya apa sih? Napi ekak kamu udaharnya temai me sadarana vima. Sadarana vima. Hari, sadarana. Lamai sahadar na vima kene ke adaha savin ne gunatma ka nishpadit sahadar na milita sapeena ma kene ke gunatma quality ka vedi gunatma ka nishpadit sahadar na milita sapeema oka ne mekiyan ni harid ito lamai ne saamane gunatma ka nishpadit na tuwa saamane nishpadit hadanya na wad viyadama tawada gunatma ka nishpadit hadanya na viyadama vedi harid saamane nishpadit hadanya na gunatma ka nishpadit hadanya na viyadama vedi dhyapi kamu ilang karni seva kyan Seva kian, hari itu Seva kian. Tapi Seva kian kerihi samajah waki maggam. Seva kian kerihi samajah waki. Tapi saukya pahasuka, hari itu saukya pahasuka. Deng saukya pahasukam sapeena kota putih. Saukya pahasukam sapeena kota api itu mung Seva keking api swamiya ganda mas swamiya arah kini ada api wetu waki ono. Wetu pada wada api tabatra biya dama daran no buna keran deh saukya pahasukam sapeyan. Pahdili, ilang arah api kamu samajah. Hari, ilang karena api mang aitikaru pasti magarnang eh. Samajaya kamu, deh samajaya katto tehima, samajaya di tu keranu na samajaya waki mak pasien api kamu apa drawya kalau mana karni udaharne kade, apa drawya kalau mana karni, deh apa drawya kalau mana karni ya kian ekalama ini nikang keranne beni, apa drawya kalau mana karni ya karno kote, evenue nyam piriwayak daranu na, lama itu.
මෙන්න මේ පාර්ශව වලට සමාජකීම් ඉටු කරනකොට ළමයි ඒ වෙනුවෙන් යම් පිරිවැයක් තරන්න ඕන වියදමක් තරන්න ඕන නිකම්ම සමාජ වාක්‍යෙම ඉටු කරන්න බෑ සමාජ වාක්‍යෙම ඉටු කරනකොට මේ මේ පාර්ශව වලට වියදමක් තරන්න ඕන දැන් ළමයි අපි මම අවසාන වශයෙන් ගණන් අයිති කරවුව කියන කාරණේ මම මට ඒක අවසාන වශයෙන් පෙන්වන්න ඕන දැන් අපි කියනවානේ වියදමක් තරන්න ඕන කියලා මම කියනවානේ එතකොට ව්‍යාපාරය සාමාන්‍යයෙන් දරන වියදම් වලට වඩා ව්‍යාපාරයේ වියදම ටිකක් වැඩි වෙනවා ඔබ දන්නවා ලාභය කියලා කියන්නේ මොකද්ද ආදායම ඍණ වියදම සමානයි ලාභය හරි ආදායම ඍණ වියදම සමානයි ලාභය දැන් එතකොට පුතේ අයිතිකරුවන්ට සාධාරණ ඉපැයීමක් ලබා දෙන්න ඕන අයිතිකරුවන්ට මොකද කරන්න ඕන මේ අයිතිකරුව කියන කට්ටියට අයිතිකරුවන්ට මොකද කරන්න ඕන සාධාරණ ඉපැයීමක් ලබා දෙන්න ඕන සාධාරණ ඉපැයීම හරි අයිතිකරුවන්ට සාධාරණ ඉපැයීමක් කියලා කියන්නේ ඒකළු ව්‍යාපාරට ආජිනේ කරපු මුදලට සාධාරණ ලාභයක් ඒගොල්ලන්ට ලැබෙන්න ඕන දැන් එතකොට මේ බලන්න මේ ලොක් කෙරෙහි සේවකීම් ඉටු කරන්න ගියාම අයිතිකරුවන්ගේ ලාභය පොඩ්ඩක් අඩු වෙන්න පුළුවන් අර කට්ටියට සමාජ වාක්‍යෙම් ඉටු කරන්න ගිහිල්ලා අයිතිකරුවන්ට ලැබෙන්න ඕන ලාභය අඩු වෙනවා කියලා කියන්නේ අයිතිකරුවන් කෙරෙහි සමාජ වාක්‍යෙම් මොකද වෙන්නේ ඉටු වෙලා නැහැ පැහැදිලි කාරණේ අයිතිකරුවන් කෙරෙහි සමාජ වාක්‍යෙම් ඉටු වෙලා නැහැ ඉතින් මේ ප්‍රශ්නේ ඔයාට කියන්නේ ඔයාට ඔප්පු කරන්න කියනවා සමාජ වාක්‍යෙම් එකලෙස ඉටු කරන්න ඕන කියලා එක වගේ ඉටු කරන්න ඕන සියලුම පාර්ශ්වයන්ට සමාජ වාක්‍යෙම් එකලෙස ඉටු කරන්න ඕන එක පාර්ශ්වයකට වැඩියෙන් අනිත් පාර්ශ්වයට අඩුවෙන් එහෙම සමාජ වාක්‍යෙම් ඉටු කරන්න බෑ සියලුම පාර්ශ්වයන් වලට එක සමාන සමාජ වාක්‍යයක් ඉටු කරන්න ඕන කියලා ඔයාලට පැහැදිලි කරන්න කියලා කියනවා. ඔක තමයි මේක කියන්නේ. මේ ප්‍රශ්නේ කියන්නේ ඔක. හරි. රයිට්. එහෙනම් අපි උත්තරයට එමු. මම දෙන ඔයා උත්තරයක් ලියලා ඇති. ලියලා තිබ්බත් කමක් නැහැ මම දෙන උත්තරේ ලියාගමු. මොකදන්නේ ඒකට හේතුව? මම දෙන උත්තරේ ලියාගමු කියලා කියන්නේ. ඒතර ඔයාට මම දෙන උත්තරේ සහ ඔයාගේ උත්තරේ සංසන්දනය කරන්න පුළුවන්. හරි. රයිට්. ලියාගන්න ළමයි ප්‍රශ්න උත්තරේ. වඩංගම උත්තරේ. ගන්ධනු කරුවන්ට ගන්ධනු කරුවන්ට සමාජ වාක්‍යෙම් ඉටු කිරීමේදී ගන්ධනු කරුවන්ට සමාජ වාක්‍යෙම් ඉටු කිරීමේදී මම ඊට පස්සේ කියන උත්තරේ ගත්තේ කොහොමද කියන එකත් ඈ ගන්ධනු කරුවන් සමාජ වාක්‍යෙම් ඉටු කිරීමේදී එනම් හානියවමවන එනම් හානියවමවන ගුණාත්මක එනම් හානි අවමවන ගුණාත්මක භාණ්ඩයක් හෝ සේවාවක් සාධාරණ මිලට ගුණාත්මක භාණ්ඩයක් හෝ සේවාවක් සාධාරණ මිලට ලබා දීමේදී ලබා දීමේදී සේවකයින්ට එකට ලියාගෙන යන්න ඔවුන්ගේ වෘත්ති අයිතිවාසිකම් හා සේවකයින්ට ඔවුන්ගේ වෘත්ති අයිතිවාසිකම් හා සේවකයින්ට ඔවුන්ගේ වෘත්ති අයිතිවාසිකම් හා අනෙකුත් පහසුකම් ලබා දීම කමා අයිතිකරුවන්ට ප්‍රමාණවත් ආර්ථික ප්‍රතිලාභ අත්කර දීම මෙන්ම අයිතිකරුවන්ට ප්‍රමාණවත් ආර්ථික ප්‍රතිලාභ අත්කර දීම මෙන්ම සමාජයට සමාජයට පරිසර හිතකාමී ලෙස
සමාජයට පරිසර හිතකාමී ලෙස කටයුතු කිරීම මගින් අනෙකුත් පාර්ශ්වයන් වෙතද අවාසිදායක තත්ත්වයක් ඇති නොවි අවාසිදායක තත්ත්වයක් ඇති නොවි සෑම පාර්ශ්වයන්ගේම අපේක්ෂාවන් ඉටු කළ යුතුය දැන් බලන්න ළමයි ඔය උත්තරේ අරගෙන තියෙන විදිය හරි අපේක්ෂාවන් ඉටු කළ යුතුය කියලා ලියලා බලන්න ඔය උත්තරේ අරගෙන තියෙන විදිය මම ඔය උත්තරේදී අරගෙන තින්නේ මොකද්ද හැම පාර්ශ්වයකටම ඉටු වෙන්න ඕන සමාජ වගකීම වගකීම දාලා තියෙනවා නේ මම ඊට පස්සේ එහෙම දක්වලා මම කියලා තියෙනවා මේ හැම පාර්ශ්වයකටම සමාජ වගකීම ඉටු වෙන්න ඕන කොහොමද එකාකාරයේ තියෙන ඔච්චර ඉතරේ අරන් තින්න මහ ලොකු වෙනසක් නැහැ නේ ප්‍රශ්න අංක 3ටෙමු 3 එක රජය ව්‍යාපාර වලට මැදිහත් වන ආකාරයෙන් නිදසුන් මගින් දක්වන්න අන්න හරි හොඳ ප්‍රශ්නයක් මේ ගොඩක් කට්ටිය පටල ගන්න කාරණයක් ඔය රජය ව්‍යාපාර වලට මැදිහත් වන ආකාරය ළමයි මේ ඔය පාඩමේ තියෙනවා ළමයි ඇත්තම කොටස් දෙකක් හරිද එකක් තමයි මේ රජය ව්‍යාපාර වලට මැදිහත් වන ආකාරය ඊට කලින් දිනවා රජය ව්‍යාපාර වලට බලපෑම් කරන ආකාරය බලපෑම් කරන ආකාරය පටල ගන්න එපා මේ දෙක බලපෑම් කරන ආකාරය ගත්තොත් එහෙම බලපෑම් කරන ආකාර තුනයි එකක් ඒ බලපෑම කරන්න ළමයි රජයේ තියෙන ආයතන හරහා එකක් තමයි මධ්‍යම රජය හරි මධ්‍යම රජය අනිත් එක තමයි පළාත් සභා අනිත් එක තමයි පළාත් පාලන ආයතන ඔන්න ඔය කියන ආයතන තුන හරහා තමයි ළමයි රජයේ ව්‍යාපාර වලට බලපෑම් කරන්නේ දැන් අපෙන් අහන්නේ රජයේ ව්‍යාපාර වලට මැදිහත්වන ආකාරය හොඳට මතක තියාගන්න හොඳට බලන්න රජයේ ව්‍යාපාර වලට බලපෑම් කරන ආකාරය දහන්නේ මැදිහත්වන ආකාරය දහන්නේ හරි බලපෑම් කරන ආකාරය නම් ආයතන තුනයි මැදිහත්වන ආකාරය කිව්වොත් එහෙම මැදිහත්වන ආකාරය ටිකක් වෙනස් කතන්දරේ අපි එක කතා කරමු මැදිහත් වෙනවක් දැන් බලපෑම් කරන ආකාරය මැදිහත් වෙන ආකාරය දැන් වර සමාන වලට දෙකම එකයි වගේ නිසා නෑ එක නෑ මේ බං මේ මේ බං පිරිමි දිනන කාලිවරේ කාඹැටි වගේ කොණ්ඩේ දිනන හරි ගෑන් ළමෙක් ඉන්නෝ මේ ගෑන් ළමයාගේ පිරිමි ළමයාගේ අතර තියෙනවා ප්‍රේම සම්බන්ධතාවයක් හිතන්න හරි දැන් අතර ප්‍රශ්නයක් ඇති වෙනවා මේ දෙන්න අතර ප්‍රශ්නයක් ඇති වුණයින් පස්සේ ඔන්න උතන්ට එනවා මේ දෙන්නගේ යාළුවෙක් දුකහන අයියා හරි දුකහන අයියා ඉන්නෝනේ දුකහන අයියා එනවා කියලා කියන්නේ මූට කවදාවත් මූට ළඟදීම ෂොට් එක හම්බ වෙනවා කියන එක තමයි ඒකේ අදහස හරි දැන් මෙයා මොකද්ද උනේ මෙයා මොකද්ද කරේ මෙයා කරේ මේ ඔන්න එක මැදිහත් වන ආකාරය හරිද බලපෑම් කරන ආකාරය හිතන් බලපෑම් කරන ආකාරය මේ සම්බන්ධය මේ පිරිමි ළමයාගේ තාත්තටයි අම්මටයි ආරංචි වෙනවා ඒ වගේම තමයි ළමයාගේ හරි මේ දෙන්න ගෑල් ළමයාගේ අම්මයි තාත්තයි කියනවා ඔක නවත්තපන් අඬු කඩනවා ආයේ පන්ති යන දෙන්නේ නැහැ නේ හරි ආයේ පන්ති යන දෙන්නේ නැහැ
තමයි අනිත් ළමයින්ටත් එහෙමද අනිත් ළමයින්ටත් කැඩි කැඩි දැහෙන්නේ එහෙම වෙන්න විදියක් නැහැ අද අතනම් බැටරි එක ෆුල් තියෙනවා මේ ෆුල් බැටරි එක තියෙනවා බැටරි එක ෆුල් තියෙනවනේ අදලා ada ada battery eno mudra eno හරි ඇහෙනවන්නේ නේද ගැටලුවක් නැහැ නේ ඇහෙනවනේ හරි අය උදාහරණෙ මුලේ ඉඳන් කියන්න හරි රයිට් පිරිමි ළමෙක් ඉන්නවා ගෑණු ළමෙක් ඉන්නවා මේ දෙන්න අතර සම්බන්ධයක් තියෙනවා හරි ඒතර මේ දෙන්න අතර පොඩි ප්‍රශ්නයක් අට ගන්නවා ප්‍රශ්නයක් අටගත්තම ඒ ප්‍රශ්නේ විසඳන්නේනම එකෙක් දුකහන අයියා ඒතර දැන් දුකහන අයියා කරන්නේ මොකද්ද මේ ප්‍රශ්නේ විසඳීමට මැදිහත් වෙනවා ඔන්න මැදිහත් වීම කියන එකේ අදහස හරි මැදිහත් වීම කියන එකේ අදහස ඕක පටලගන්න එපා හොඳේ මැදිහත් වීම කියන එකේ අදහස ඕක දුකහන අයියා ඇවිල්ලා ප්‍රශ්නේ විසඳන්න මැදිහත් වෙනවා රයිට් මේ සම්බන්ධය ගෑන් ළමයාගේ අම්මටයි තාත්තටයි ආරංචි වෙනවා පිරිමි ළමයාගේ අම්මටයි තාත්තටයි ආරංචි වෙනවා හරි එතකොට ගෑන් ළමයාගේ අම්මයි තාත්තයි කියනවා ගෑන් ළමයාට ඔය සම්බන්ධ නැවැත් නැත්තම් පන්ති යන දෙන්නේ අඬ කඩනවා හරි ක්ලාස් යවන්නේ නැහැ ආයේ කොහෙවත් යන්න අහන්න එපා ඈ යනවා මෙතන එක එක හෝතම්බුව හම්බෙන්න කියලා ඔන්න දැන් කියනවා සම්බන්ධයෙන් නමත් දැන් මේ පැත්ත කරන්නේ බලපෑමක් මේ කරන්නේ මේ කරන්නේ බලපෑමක් ඊළඟ පිරිමි ළමයට කියනවා බලපං ඒ කෙල්ලගේ හැටි ඈ ඔයිට වඩා කෙල්ලෙක් ඇඟේ පහම් භාගයක් කන්න මස් ටිකක් නැහැ ඔයිට වඩා හොඳ කෙල්ලෙක් උඹට හොයා ගන්න පුළුවන් ඔය සම්බන්ධව තමයි අනේ මොකද්ද ඒ කරේ බලපෑම ළමයි ඒතර බලපෑමයි මැදිහත් වන ආකාරයයි දෙකක් දැන් මේ රජයේ බලපෑම් කරන ආකාරය ගත්තම් බලපෑම් කරන්නේ ආයතන තුනක පටල ගන්න එපා විභාගෙදී හොඳට බලන්න මේ අහන්නේ බලපෑම් කරන ආකාරයද මැදිහත් වන ආකාරයද කියලා අහන්නේ මොකද්ද කියනවා හොඳට බලන්න. හරි? මැදිහත් වන ආකාරය දහන්නේ බලපෑම් කරන ආකාරය දහන්නේ කියලා. එතකොට මේ අහන්නේ ඔයාගෙන් රජයේ ව්‍යාපාර වලට මැදිහත් වන ආකාරය බලපෑම් කරන්න ළමයි ආයතන තුනක් කරා. මොකද්ද මධ්‍යම රජයේ පළාත් සභා පළාත් පාලන ආයතන හරහා තමයි බලපෑම් කරන්නේ. මැදිහත් වෙන ආකාරගත මැදිහත් වන ආකාර ප්‍රධාන වශයෙන් කීපයක් තියෙනවා. මොනවද මැදිහත් වන ආකාර? අපි දැන් කතා කරමු මැදිහත් වන ආකාර. එකක් තමයි ළමයි රජයේ ව්‍යාපාර වලට යටිතල පහසුකම් සැපීම සිදු කරනවා. යටිතල පහසුකම් සැපයීම. ඔන්න යටිතල පහසුකම් සැපයීම හරහා බලපෑම් කරනවා. එක. හරිද? මැදිහත් වෙනවා. සෝරි. බලපෑම් කරනේ මැදිහත් වෙනවා. දෙවැනි එක තමයි රජයේ ව්‍යාපාර වලට තරඟකරුවෙකු වීම. තරඟකරුවෙකු වීම හරහා මොකද කරන්නේ? මැදිහත් වෙනවා ව්‍යාපාර වලට තරඟකරුවෙකු වීම හරහා නේ. ඊළඟට රජයේ ව්‍යාපාර වල ව්‍යාපාර නිෂ්පාදනය කරන බාණ්ඩ හා සේවා මිලදී ගන්නවා. ඒකට තමයි ගනුදෙනු කරුවෙකු වීම කියලා කියන්නේ. තරඟ කරුවෙකු වීම කියලා කියන්නේ රජයේ විසින් පෞද්ගලික අංශයේ නිරත වන ව්‍යාපාර ශේෂ්ත්‍ර විරත වෙනවා. දැන් උදාහරණයකට බලන්න. කීල් සුපර් කාගිල් ස්පුට් සිටි ගත්තම ඒගොල්ලෝ නිරත වෙන ව්‍යාපාර ශේෂ්ත්‍ර වෙන තන කවුද? සතුස ඒ ව්‍යාපාර ශේෂ්ත්‍රය තුල නිරත වෙනවා නේ. අන්න මොකද්ද කරලා තියෙන්නේ? ඒතර මැදිහත් වෙලා. කොහොමද මැදිහත් වෙලා තියෙන්නේ? මැදිහත් වෙලා තියෙන්නේ තරඟ කරුවෙක් වශයෙන් නේ. ඊළඟ යටිතල පහසුකම් සැපීම. වරාය, ගුවන් තොටුපළ මේ වගේ දේවල් සංවර්ධනය කිරීම හරහා මොකද කරන්නේ? මේ වගේ දේවල් සංවර්ධනය කිරීම හරහා වරාය, ගුවන් තොටුපළ වගේ දේවල් සංවර්ධනය කිරීම හරහා මොකද්ද කරලා තියෙන්නේ? අන්න යටිතල පහසුකම් සංවර්ධනය සිදු කරලා තියෙනවා නේ. ඊළඟ ළමයි රජයේ ව්‍යාපාරවලට මැදිහත් වෙනවා. ප්‍රතිපත්ති සම්පාදනය හරහා රජයේ ව්‍යාපාර වලට මැදිහත් වෙනවා. උදාහරණයකට පරිසර ප්‍රඥප්තිය නේ. පරිසර ප්‍රඥප්තිය ගත්තොත් එහෙම ප්‍රතිපත්ති සම්පාදනය සාමාන්‍යයෙන් ඒවට වඩා ළමයි මතක තියාගන්න ලේසිම දේ තමයි රජයේ ව්‍යාපාර වලට හදන ප්‍රධාන ප්‍රතිපත්ති දෙකක් තියෙනවා. රටේ රජය ක්‍රියාත්මක කරන ප්‍රධාන ප්‍රතිපත්ති දෙකක්. එකක් තමයි මූල්‍ය ප්‍රතිපත්තිය, අනෙක් එක ෆිස්කල් ප්‍රතිපත්තිය. මූල්‍ය ප්‍රතිපත්තිය සහ ෆිස්කල් ප්‍රතිපත්තිය වැනි ප්‍රතිපත්ති සම්පාදනය කිරීම හරහා අච්ච මෙතන ක්ලාස් එකක් ඈ. ඔයාලා පුදුමාර හිටලා ඉන්න.
Acha class nih. Hari. Acha iyalah ada akhirnya class ya. Hari. Itu kor. Hari. Itu kor ini. Pratibat sambadane. Mata kediya gan pradana matin. Priskal pratibat tiasa mulle pratibat tiye gini kar. Ilangan lamai. Pasni karya lamai. Niti riti sambadane. Niti riti sambadane. Niti riti sampadane ekiri mahara rajya vyapara walata medihat wenawa. Oya parisara prajnyaptiya wage ewa paribokal mata adhikari panata hari e wage haraha vyapara walata medihat wenawa. Avasana eka lamai 6 wenne eka badu aya karanne kuwima badu aya karanne ku wima badu aya karanne kuwima haraha rajya vyapara walata medihat wenawa. Habai kawuru hari lamai me 6 laku liyala tiyenawa nan mekata hambena lakunu walin lakunu bhagaya labe. Ayye Orang prasasti tak pahat dulu, kira wa, muka dekian ni. Rajaya wiyapar orang medihat pun akar dak wala, ekat nidasun nidripat karan ni kela. Adu madar me ekat ekat nidasun wagtani wat adu madar me lian non. Hari balan utre hari dekila, ibu nanti kat tili agat. Paling ni ke arit ala bahasa kam sepi ina. Paling ni ke arit ala. Arit ala bahasa kam sepi ina. Iki arit tili agan udaharan ya kira dal lian. Udaharan. Marga nadatua, viduli bali esepeima, viduli bali esepeima, viduli bali esepeima, kamada dahundi, apadrawwe kalamana akaraniya, apadrawwe kalamana akaraniya. Right. Dewa niaga tarangga karuwe kui ma. Dewa niaga tarangga karuwe kui ma. Dewa niaga tarangga karuwe kui ma. Ya arti udaharan lian na. Ya arti udaharan lian na. Paut kali kanci. Supiri valent cell samaga rajaye satosa satosa Cope City, kemana dah? Satu sah Cope City. Tarangka karuwe kulesa kadeh itu kirim. Tarang karuwe kulesa kadeh itu kirim. Satu sah Cope City, tarang karuwe kulesa kadeh itu kirim. Hari. Tunggu niaga ganu dino karuwe kui ima. Tunggu niaga ganu dino karuwe kui ima. Tunggu niaga ganu dino karuwe kui ima. Egar itu udah haran lian na. Egar itu udah haran egar udah kira dal lian na. V miladi gani ima. V miladi gani ima. Laksa to saharaha. Band alevi kirim laksa to saharaha band alevi kirim vimi ladi ganima laksa to saharaha band alevi kirim ilana pratipatti sampadaniya pratipatti sampadaniya Pratipatti sampadaniya. Sorry. Eka kiyanne fiscal pratipattiya. Ha moolya pratipattiya. Ha moolya pratipattiya. Kriyaatmaka kirima. Kriyaatmaka kirima.
හරි. ඊළඟ නීති රීති සම්පාදනය. නීති රීති සම්පාදනය. මම දාන්න මම දාන්න මම දැක්ක ඔයාගේ මැසේජ් එක. නීති රීති සම්පාදනය. ඒක ලියන්න උදාහරණ. පාරිභෝග කටයුතු මත අධිකාරී පනත පාරිභෝග කටයුතු මත අධිකාරී පනත ප්‍රමිත පනත වැනි පනත් ක්‍රියාත්මක කිරීම ප්‍රමිත පනත වැනි පනත් ක්‍රියාත්මක කිරීම අවසානයක ළමයි අවසානයක බදු අය කරන්නෙකු වීම බදු අය කරන්නෙකු වීම උදාහරණ දාන්න දේශීය ආදායම් දෙපාර්තමේන්තුව හරහා දේශීය ආදායම් දෙපාර්තමේන්තුව හරහා බදු අය කිරීම හරි අපි ඊළඟ ප්‍රශ්නෙට යමු ප්‍රශ්න අංක 4 වගේ ප්‍රශ්නයකට මේක මේක ළමයි මේ පසුගිය පසුගිය A level විභාගයේ පේපර් එකේ තිබ්බා හොඳේ ඒ කියන්නේ පසුගිය A level විභාග පේපර් කියන්නේ 2021 22 පේපර් එකෙන් 21 පේපර් එකෙන් නෙවෙයි 21 පේපර් එකෙන් නෙවෙයි නමුත් මේ මීට කලින් කලින් අවුරුද්දක මම මතක නැහැ හරියටම 20 කොහොම හරි 10 අලුත් සිලබස් එක 19 20 වගේ පේපර් එකක මේ ප්‍රශ්නේ තිබ්බා 4-1 සංවිධානයක් යන කුමක්ද යන්න දක්වා විධිමත් සංවිධානයක දැකිය හැකි පොදු ලක්ෂණ හඳුන්වන්න සංවිධානයක් මොකෝ වර සමතක තියාගන්න ලේසි ක්‍රමයකට කියලා දෙන්න සංවිධානයක් යන කුමක්ද යන්න හඳුන්වා විධිමත් සංවිධානයක දැකිය හැකි පොදු ලක්ෂණ දක්වන්න හරි සංවිධානයක් කියන්නේ මොකක්ද කියන්නේ මේ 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 බලන්නකො මේ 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 මෙහෙම ලේසියෙන් මතක තියාගන්න පුළුවන් හොඳේ ලේසියෙන් මතක තියාගන්න පුළුවන් මොකද ඒකේ ලක්ෂණත් දක්වන්න කියන විතර මේ විදිහට මතක තියාගත්තොත් ලක්ෂණත් දක්වන්න පුළුවන් හරි පොදු අරමුණ පොදු අරමුණ ඉටු කර ගැනීම සඳහා හරි පොදු අරමුණක් ඉටු කර ගැනීම සඳහා පොදු අරමුණක් ඉටු කර ගැනීම සඳහා ඒක රාශී වී සිටින ඒක රාශී වී සිටින කවුද පුද්ගලයන්ගේ පුද්ගලයන්ගේ එකතුවක් ඔන්නක තමයි සංවිධානය. පොදු අරමුණක් ඉටු කර ගැනීම සඳහා ඒකරාශී වී සිටින පුද්ගලයන්ගේ එකතුවක්. හරි? මතක තියාගන්න ලේසි. පොදු අරමුණක් ඉටු කර ගැනීම සඳහා ඒකරාශී වී සිටින පුද්ගලයන්ගේ එකතුවක්. හරි? නැත්නම් මේ නෑ sorry. ඒක එහෙම ගත්තොත් පොඩ්ඩක් අපිට අවුලක් වෙනවා නේ. පොදු අරමුණක් ඉටු කර ගැනීම සඳහා ඒකරාශී වී සිටින පුද්ගලයන්ගෙන් සැදුම්ලත් සැදුම්ලත් සමාජ සමාජ ඒකකයක් හරිද රයිට් පොදු අරමුණක් ඉටු කර ගැනීම සඳහා ඒක රාශී වී සිටින පුද්ගලයන්ගෙන් සැදුම්ලත් සමාජ ඒකකයක් දැන් සංවිධානයක දැකිය හැකි ලක්ෂණ ලියන්න කියනවනේ මේ විතර මතක තියාගත්තොත් ලක්ෂණ ටිකක් මේක ඇතුළෙම තියෙනවා මේ අරමුණක් පැවතීම ඔන්න පළවෙනි ලක්ෂණය අරමුණක් පැවතීම නැත්නම් අරමුණක් තිබීම දෙවනි ලක්ෂණය තමයි මෙන්න මේක. පුද්ගලයන් සිටීම. පුද්ගලයන් සිටීම. තුන්වෙනි ලක්ෂණය තමයි මෙන්න මෙතන තියෙන පුතේ. සමාජ ඒකකයක්. හරි? සමාජ ඒකකයක්. අපිට ලියන්න බෑ සමාජ ඒකකයක් වීම ලක්ෂණය නෙමෙයි. ඒක ඇතුලේ හැංගිච්ච ලක්ෂණයක් තියෙනවා. ඒක ඇතුලේ හැංගිලා තියෙනවා කාරණයක් අන්නේ කාරණේ එළියට අරන් ලියන්න ඕන. මොකද කාරණේ? සමාජ ඒකකයක් නම් ඒ ඕනම ඒකකයක් ඇතුලේ තියෙනවා මොකක්ද සංවිධාන ව්‍යුහයක් පැවතීම ඇයි එහෙම කියන්නේ සංවිධාන ව්‍යුහයක් කියලා මොකද සංවිධාන ව්‍යුහයක් කියන්නේ සංවිධාන ව්‍යුහයක් කියන්නේ ඕනම සංවිධානයක ඇතුලේ හැදිලා තියෙන විදිය දැන් සමහරක් ගෙවල් වල ගත්තොත් එහෙම
සමහරක් ගෙවල් අම්මයි තාත්තයි ළමයි දෙන්නයි. සමහරක් ගෙවල් අම්මයි තාත්තයි එක ළමයි. ඉතින් ඒ පවුලේ ව්‍යුහය එක. ඔබේ පාසලේ ව්‍යුහය විදුහල්පතිවරයා, නියෝජ්‍ය විදුහල්පතිවරු, සහකාර විදුහල්පතිවරු, අංශ ප්‍රධානීන්, පන්ති භාර ගුරුවරු, විෂය භාර ගුරුවරු. හරි. එහෙම අන්න සංවිධාන ව්‍යුහය. සංවිධානයේක ඇතුළ හැදිලා තියෙන කීයද අපි කියනවා සංවිධාන ව්‍යුහය කියලා. හරිද? එතකොට එහෙනම් සංවිධානයක් කියන්නේ මොකද්ද? පොදු අරමුණක් ඉටු කර ගැනීම සඳහා ඒකරාශීව සිටින සැදුම්ලත් සමාජ ඒකකයක්. පොදු අරමුණක් ඉටු කර ගැනීම සඳහා ඒකරාශීව සිටින පුද්ගලයන්ගෙන් සැදුම්ලත් සමාජ ඒකකයක්. ඒකේ තියෙනවා ලක්ෂණ තුනක්. මොකද්ද ලක්ෂණ තුන? අරමුණක් තිබීම, පුද්ගලයන් සිටීම, සංවිධාන ව්‍යුහයක් පැවතීම. රයිට්. ටකල දාගන්න. ටකල දාගන්න නෝට් එක. ටකල දාගන්න නෝට් එක. තනිය ලියන්න පුළුවන් ටකල්ලිය. හරනේද? හරනේ ලිවනේ ඉවරයිනේ ලිවනේ. පොදු අරමුණක් ඉටු කර ගැනීම සඳහා ඒකරාශීව සිටින පුද්ගලයන්ගෙන් සැදුම්ලත් සමාජ ඒකකයක්. පොදු අරමුණක් ඉටු කර ගැනීම සඳහා පුද්ගලයන්ගෙන් සැදුම්ලත් සමාජ ඒකකයක්. හරනේද? රයිට්. ඊළඟ ප්‍රශ්න ටික මේ වගේ පොඩි එකක් ලියා ගන්න උත්තර දාපු ගන්න එපා. අරමුණක් තිබීම, පුද්ගලයන් සිටීම, සංවිධාන ව්‍යුහයක් පැවතීම. හරි. ඊළඟ ප්‍රශ්න ටික. ප්‍රශ්න අංක 5 1. ව්‍යවසායකත්වය හා ව්‍යාපාර අතර පවත්නා සම්බන්ධතාවයේ පැහැදිලි. මාර හොඳ ප්‍රශ්නයක් ළමයි. හරි. ව්‍යවසායකත්වය හා ව්‍යාපාර අතර පවත්නා සම්බන්ධතාවයේ පැහැදිලි කරන්න. මම ඕක ප්‍රශ්න ගත්ත වෙන මොකක් කන්න නිසා නෙමෙයි ළමයි. ඔයාට මෙන්න මේ සම්බන්ධතාවයක් පැහැදිලි කරන්න කියලා ප්‍රශ්නයක් දුන්නොත් ඒ ප්‍රශ්නේ උත්තර ලියන්නේ කොහොමද කියන එකත් පොඩ්ඩක් කියලා දෙන්න ඕන. සම්බන්ධතාවයක් කියන එකක් පැහැදිලි කරන්න ප්‍රශ්නයක් දුන්නා. විභාග පේපර් එකේ ලකුණු හම්බ වෙන විදිහට කොහොමද සම්බන්ධතාවයක් පැහැදිලි කරන්නේ? යම් ප්‍රශ්නයකදී සම්බන්ධ, ඒ කියන්නේ මේ ප්‍රශ්නේ විතරක් නෙමෙයි ළමයි, දැන් මොකක් හරි සාධක දෙකක් හරි තුනක් හරි දීලා ඒ සාධක අතර සම්බන්ධතාවය පැහැදිලි කරන්න කියලා කිව්වොත් එහෙම කොහොමද මේ ඒ සාධක අතර සම්බන්ධතාවය පැහැදිලි කරන්නේ කියන එක ලකුණු ලැබෙන විදිහට ලකුණු ලැබෙන විදිහට අපි මේ අපි දැන් මේ මේ පන්තිය තේරුම් ගන්නනේ. අපිට තේරුම් ගන්න තියෙන්නේ අපිට BS paper එකේ ප්‍රශ්න වලට උත්තර ලියන්න තියෙන්නේ කාරණා දෙකකට. එකක් තමයි සමහරක් වෙලාවල් ළමයි අපිට ලකුණු දෙකේ ප්‍රශ්න ලැබෙනවා. ලකුණු දෙකේ ප්‍රශ්න. සමහරක් වෙලාවට ලැබෙනවා ලකුණු හතරේ ප්‍රශ්න. දැන් ඔය ඉකෝන වල එහෙමනම් ලකුණු 8 වගේ ප්‍රශ්නත් තියෙනවානේ. ඉකෝන වල ලකුණු 8 ප්‍රශ්නත්. ඒතකොට ඒ වාලා ඉකෝන වල ඉගෙන ගන්න ඕන ලකුණු දෙකේ ප්‍රශ්නකට උත්තර ලියන්නේ කොහොමද? ලකුණු හතරේ ප්‍රශ්නකට උත්තර ලියන්නේ කොහොමද? ලකුණු දෙකේ ප්‍රශ්නකට උත්තර ලියන්නේ කොහොමද? ලකුණු 8 ප්‍රශ්නකට උත්තර ලියන්නේ කොහොමද? එහෙම ගොඩක් ඉගෙන ගන්න ඕන. හරි. නමුත් BS වල අපිට තියෙන chance එක තමයි අපිට ඉගෙන ගන්න තියෙන දෙකයි. එකක් තමයි ලකුණු දෙකේ ප්‍රශ්නකට කොහොමද උත්තර ලියන්නේ? ලකුණු හතරේ ප්‍රශ්නකට උත්තර ලියන්නේ කොහොමද? ලකුණු දෙකේ ප්‍රශ්නකට උත්තර ලියද්දී කොච්චර දේවල් අවශ්‍යද? ලකුණු හතරේ ප්‍රශ්නකට උත්තර ලියද්දී කොච්චර දේවල් අවශ්‍යද? ඔන්න ඕක තමයි අපිට මේක ඉගෙන ගන්න තියෙන්නේ. හරි. මේක ඉගෙන ගන්න තියෙන්නේ ඕවා. ඒ කියන්නේ අර icon paper එකට සාපේක්ෂව අපිට ලේසි මේක ගොඩ දා ගන්න කියන එක තමයි ඒකේ අදහස. හරි. රයිට්. මේ අහන්නකෝ. මම මේක පොඩ්ඩක් පැහැදිලි කරන්නම්කෝ. ව්‍යවසායකත්වය හා ව්‍යාපාරත්වය පවත්නා සම්බන්ධතාවයේ පැහැදිලි කරන්න. ළමයි එතකොට මේ ප්‍රශ්නෙට අපි හිතමු ලකුණු දෙකයි දෙන්නේ කියලා. මේ ප්‍රශ්නෙට හම්බෙන ලකුණු ප්‍රමාණය අපි හිතමු ලකුණු දෙකයි කියලා. ලකුණු දෙකයි. හරි. ලකුණු දෙකයි දෙන්නේ. එහෙම හිතන්න. දැන් මේ ලකුණු දෙක කොහොමද බෙදිලා යන්නේ? පළවෙනි කාරණේ තමයි විවසායකත්වය කියන්නේ මොකක්ද කියලා ඔයා පැහැදිලි කරනවට ඔයාට ලකුණු භාගයක් ලැබෙනවා.
දෙවැනි එක තමයි ව්‍යාපාරයක් කියන්නේ මොකක්ද කියලා පැහැදිලි කරනවාට ඔයාට තව ලකුණු භාගයක් ලැබෙනවා. ව්‍යවසායකත්වය හා ව්‍යාපාර අතර සම්බන්ධතාවය පැහැදිලි කරනවාට ඔයාට ඊළඟ ලකුණු එක ලැබෙනවා. ඔන්න ඔයාට ලකුණු දෙක ලැබෙන විදිය. කවුරු හරි ළමෙක් ව්‍යවසායකත්වය හා ව්‍යාපාර අතර සම්බන්ධතාවය පැහැදිලි කරලා තියෙනවා නම් එයාට හම්බ වෙන්නේ මෙන්න මේ ලකුණු එක විතරයි. ඒක ලකුණු දෙකේ ප්‍රශ්නෙන් එයාට තියෙන ලකුණු එකයි. එතකොට තමයි අර ළමයි ගොඩක් කියන්නේ මෙහෙම. පේපර් එක මාර ලේසි. හරි? පේපර් එක නම් පට්ට ලේසි ලිව්ව ආයේ නැහැ. දෙමින් යන්න ලිව්වා. පේපර් එක හෙන්න ලේසි. හැබැයි තියෙන රිසල්ට් සාම රිසල්ට්ස් නැහැ. සමහරක් වෙලාවට 100ක් තියෙනවා. ඒයි 100ක් තියෙනවා. සමහරක් වෙලාවට එයාගේ දැන් 100ෙන් එයාට තියෙන 50යි. නේ? නේද? හරි? මේ හරි? එයාට තියෙන 100ෙන් 50යි. ඇයි? සම්පූර්ණ උත්තරේ ලියලා නැහැ. එනම් මුලින්ම ඔබ ව්‍යවසායකත්වය කියන්නේ මොකක්ද කියලා නිර්වචනය ලියන්න ඕන. ඊළඟට ව්‍යාපාරයක් කියන්නේ මොකක්ද කියලා නිර්වචනය ලියන්න ඕන. ඊට පස්සේ තමයි මේ දෙක අතර සම්බන්ධතාවය දක්වන්න ඕන. මම මේක බෝඩ් එකට යන්නම්. ওই නිර්වචන දෙක පොඩ්ඩක් ලේසියෙන් මතක තියාගන්න පුළුවන් ක්‍රමයකට කියලා දීලා බෝඩ් එකට එන්න. එතකොට බෝඩ් එක ඇතුළේ මට පුළුවන් ලේසියෙන් නිර්වචන දෙක මතක තියාගන්න ක්‍රමයකට කියලා දෙන්න. හරි? රයිට්. ළමයි, ව්‍යවසායකත්වය කියන්නේ මොකක්ද? ව්‍යවසායකත්වය කියලා කියන්නේ මෙන්න මෙහෙම එකක්. ද ව්‍යවසායකත්වය සම්බන්ධයෙන් නිර්වචන දෙකක් ඕලංගුරුවත් පොතේ දක්වනවා. එකක් නිර්වචනයක් අනිත් එක හෝ කියලා තමයි අනිත් නිර්වචනේ දක්වන්නේ. හරි. ඒතර අපි ගමු ওই දෙකෙන් මොකක් ලියුවත් ප්‍රශ්නයක් නැහැ. අපි ගමු මෙහෙම. මිනිස්සු ගත්තම ඔන්න ඔය මිනිස්සුන්ට තියෙනවා අවශ්‍යතා. ඒ වගේම උවමනා. හරි. මිනිස්සුන්ට අවශ්‍යතා තියෙනවා. ඒ වගේම මිනිස්සුන්ට උවමනා තියෙනවා. දැන් මේවා මේ පේපර් පේපර් ක්ලාස් එකට එනකොට තව මොකක් හරි කොලයක් තියාගන්න. එතකොට මම දැන් මේ නිර්වචන වලට විශේෂයෙන්ම පේපර් ක්ලාස් එකට එන ළමයි විතරක් එහෙම කරන්න. ඒ ටාගට් එකට එන කට්ටිය නම් ප්‍රශ්නයක් නැහැ. මොකද ඒගොල්ලන්ට මේ පාඩම් උගන්වන්න ඕනේ. ඒ නිසා මම ඒ වගේ නම් මේවා ඇඳලා කරලා උගන්වනවා. හරි. නැත්තම් කොලයක් ළඟ තියාගන්න. ව්‍යවසායකත්වය පිළිබඳව අඳිනකොට රූප සරහන ටක් ගාලා ව්‍යවසායකත්වය කියලා ඒකෝලේ ලියාගත්ත රූප සරහන ඇඳා. හරි. ඒ මතක තියාගන්න පුළුවන්. එතකොට පාඩම් කරන්න පාඩම් කරන්න සාමාන්‍යයෙන් ඔයාලා කරන්නේ තියරි නෝට් එකක් කියවන එක ළමයි පාඩම් කරන්න. මේකෙදි අපි කරන්නේ එහෙම නෙමෙයි. අපි තියරි නෝට් එකක් අඳිනවා. ඇඳලා තියරි නෝට් එකක් මතක තියාගන්නවා. හරි. එතකොට මෙන්න මේ මිනිසුන්ට තියෙන අවශ්‍යතා හා උවමනා හඳුනාගෙන හඳුනාගෙන මිනිසුර තියෙනවා නම් අවශ්‍යතා හා උවමනා ඔය අවශ්‍යතා හා උවමනා හඳුනා ගන්නවා. හරි. හඳුනාගෙන විතරක් වැඩක් නැහැ ළමයි. හඳුනාගෙන හා උවමනා මොනවා කරන්න ඕනද? තෘප්තිමත් කිරීම සඳහා. තෘප්තිමත් කිරීම සඳහා. හරිද? තෘප්තිමත් කිරීම සඳහා. තෘප්තිමත් කිරීම සඳහා. හරි? තෘප්තිමත් කිරීම සඳහා. එතකොට මෙන්න මේ අවශ්‍යතා හා උමනා තෘප්තිමත් මොකද්ද කරන්න? ඒව නිකම්ම තෘප්තිමත් වෙන්නේ නැහැ. තෘප්තිමත් කරන්න මොකද්ද කරන්න ඕන? ව්‍යාපාර අවස්ථා මතු කරගනිමින්. මෙන්න මේ ව්‍යාපාර අවස්ථා මතු කරගන්න ඕන. අවස්ථා මතු කර ගනිමි. ව්‍යාපාර අවස්ථා මතු කර ගනිමි. හරිද? ව්‍යාපාර අවස්ථා මතු කරගත්තට ළමයි ඒ ව්‍යාපාර අවස්ථාවක් කියලා කියන්නේ නිකම්ම නිකං ක්‍රියාත්මක කරන්න පුළුවන් එකක් නෙවෙයි. ව්‍යාපාර අවස්ථාවක් ක්‍රියාත්මක කරන්න ටිකක් අමාරුයි. ඇයි ඒ? ඇයි අමාරුයි කියන්නේ හේතුව ව්‍යාපාර අවස්ථාවක් ක්‍රියාත්මක කරන්න අමාරුයි කියන්නේ හේතුව තමයි ළමයි ව්‍යාපාරයක් හැමතිස්සෙම සාර්ථකත්වය කියන එක ළඟා කරගන්නේ නැහැ. එන හැමදෙස්සෙම ව්‍යාපාරයක් සාර්ථක වෙන්නේ නැහැ. ව්‍යාපාරයක් සමහරක් වෙලාවට අසාර්ථක වෙන්න පුළුවන්. ඒ නිසා ව්‍යාපාර අවස්ථා මතු කරගත්තට මදි. ඒ ඇතුලේ මොකක්ද තියෙන්නේ? අවදානමක් තියෙනවා. ව්‍යාපාර අවස්ථා මතු කරගනිමින් අවදානම් කලමනාකරණය කරන්න. කලමනාකරණය කරමින් අවදානම් කලමනාකරණය right then ඔයගලන්නේ
පුතා ඇවිල්ලා එකයි හරි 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 අවදානම් අවදානම් ඇතිරම ව්‍යාපාර කරනකොට මෙන්න මේ අවදානම් මොකක්ද කරණීය අවදානම් කරණීය කරමින් අවදානම් කලමනාකරණය කරගෙන ඉඳින් ළමයි නිකන් ඉඳලා හරියන්නේ නැහැ අවදානම් කලමනාකරණය කළා මොකද්ද කරන්න ඕන අවදානම් කලමනාකරණය කරමින් නව්‍යතා සම්පාදනය කරන්න ඕන නව්‍යතා සම්පාදනය නව්‍යතා සම්පාදනය කිරීමේ ක්‍රියාවලිය ඔච්චරයි ඉතින් හරි සමස්තයක් වශයෙන් ගත්තොත් මිනිස් අවශ්‍යතා හා වමනා හඳුන ඒවා තෘප්තිමත් කිරීම සඳහා ව්‍යාපාර අවස්ථා මතු කරමින් අවදානම් කලමනාකරණය කරමින් සිදු කරන නව්‍යතා සම්පාදනය මිනිස් අවශ්‍යතා හා වමනා හඳුනාගෙන ඒවා තෘප්තිමත් ව්‍යාපාර අවස්ථා මතු කරගනිමින් අවදානම් කලමනාකරණය කරමින් සිදු කරන නව්‍යතා සම්පාදන ක්‍රියාවලිය මිනිස් අවශ්‍යතා හා වමනා හඳුනාගෙන ඒවා තෘප්තිමත් කිරීම සඳහා ව්‍යාපාර අවස්ථා මතු කරගනිමින් අවදානම් කලමනාකරණය කරමින් සිදු කරන නව්‍යතා සම්පාදන ක්‍රියාවලිය ඔන්න ඔක කියන්නේද ඔක තමයි අපි හඳුන්වන්නේ මොකක් කියලාද ඈ විවසායකත්වය කියලා දැන් අපි ව්‍යාපාරයක් කියන්නේ මොකක්ද කියන එක බලමු ව්‍යාපාරේ ඔය ඕගලන්ට පොඩි chance එකක් තියෙනවා ලබන මාසේ පළවෙනි පාඩම ලබන මාසේ නොමිලේ ඉගෙන ගන්න පුළුවන් ලබන මාසේ මම පටන් ගන්නවා 2024 A level class එක මේ මාසේ අන්තිම ලබන මාසේ මුලට 2024 A level class එක පටන් ගන්නවා ඒතකොට ඒගොල්ලන්ට පළවෙනි මාසේ සම්පූර්ණයෙන්ම නොමිලේ උගන්නනවා හරි ඔයාලට ඕනනම් පළවෙනි පාඩම ඉගෙන ගන්න පුළුවන් පළවෙනි පාඩමේදී ඔයාලට MCQ වලට තමයි ළමයි වැදගත් වෙන්නේ second paper එක නෙමෙයි හරි ඒතකොට ඕනනම් ඇවිල්ලා ඉගෙන ගන්න පුළුවන් මට මොකද මේ ව්‍යාපාර වචනේ මතක් වුණාම තමයි ඒ මතක් වුණේ ව්‍යාපාරයක් කියන්නේ මොකද්ද ව්‍යාපාරයක් කියන එක ඇතුලේ තියෙන ඔන්න ඔය හා සමාන කොටසක් හැබැයි මෙතනට වෙනකම් විතරයි මෙතනට වෙනකම් විතරයි හරි මුදල් හා මූල්‍ය ආයතන සෙමිනේක ලබන සතිය කරනවා මෙතනට වෙනකම් විතරයි මොකද්ද මෙතනට වෙනකම් විතරක් තියෙන්නේ ඒකෙදි වෙන්නේ ළමයි ඒකෙත් මිනිස් අවශ්‍යතා හා උවමනා හරිද මිනිසුගේ අවශ්‍යතා හා උවමනා මෙන්න මේ මිනිස් අවශ්‍යතා හා උවමනා මොනවා කරන්නද තෘප්තිමත් කිරීම මිනිස් අවශ්‍යතා හා උවමනා තෘප්තිමත් කිරීම මිනිසුන්ගේ අවශ්‍යතා හා උවමනා තෘප්තිමත් කිරීම සඳහා මේවල මොකද කරන්නේ භාණ්ඩ හා සේවා නිෂ්පාදනය බෙදා හැරීම විකිණීම හා ඊට අනුබද්ධ කටයුතු පැහැදිලි එහෙනම් ව්‍යාපාරයක් කියන්නේ මොකද්ද මිනිස් අවශ්‍යතා හා වමනා තෘප්තිමත් කිරීම සඳහා අන්දහා සේවා නිෂ්පාදනය බෙදා හැරීම හා ඊට අනුබද්ධ සියලුම කටයුතු ව්‍යාපාරයක් කියලා කියනවා මිනිස් අවශ්‍යතා හා තෘප්තිම සඳහා භාණ්ඩ හා සේවා නිෂ්පාදනය බෙදා හැරීම විකිණීම හා ඊට අනුබද්ධ සියලුම කටයුතු මොකක් කියලා කියනවද ව්‍යාපාරයක් කියලා කියනවා දැන් අහගන්න දැන් එහෙනම් ඔයාගේ උත්තරේ ටිකක් හරි ඈ ටිකක් යම් කොටසක් මේනකොට හරි ව්‍යවසායකත්වය කියන්නේ මොකද්ද මිනිස් අවශ්‍යතා හා වමනා හඳුනාගෙන තෘප්තිමත් කිරීම මතු කරගනිමින් අවදානම් කලමනාකරණය කරමින් සිදු කරන නව්‍යතා සම්පාදනය ව්‍යාපාරයක් කියන්නේ මොකද්ද මිනිස් අවශ්‍යතා හා වමනා තෘප්තිමත් කිරීම සඳහා භාණ්ඩ හා සේවා නිෂ්පාදනය බෙදා හැරීම විකිණීම හා ඊට අනුබද්ධ සියලුම කටයුතු ළමයි දැන් ඔයාලට පේනවද මෙන්න මෙහෙම මේ දෙකෙන්ම වෙන්නේ මිනිස්සුන්ගේ අවශ්‍යතා හා වමනා තෘප්තිමත් කිරීම ව්‍යාපාරයක් තුලින් සහ ව්‍යවසායකත්වයේ කියන දෙකෙන්ම වෙන්නේ මොකද්ද මිනිසුන්ගේ අවශ්‍යතා හා වමනා තෘප්තිමත් කිරීම සඳහා භාණ්ඩ හා සේවා නිෂ්පාදනය කිරීම හා ඒ ආශ්‍රිත කටයුතු හරිද නේද භාණ්ඩ හා සේවා නිෂ්පාදනය කිරීම හා ඒ ආශ්‍රිත සේවාවන් නිරත වෙන එක නමුත් ළමයි ව්‍යාපාරයකට සාපේක්ෂව ගත්තම ව්‍යවසායත්වය විසින් මොකද කරන්නේ අවදානම් කලමනාකරණය හා නව්‍යතා සම්පාදන කටයුතු වල නිරත වෙනවා නේ ව්‍යාපාරිකයා අවදානම් කලමනාකරණය හා නව්‍යතා සම්පාදන නිරත වෙන්නේ නැහැ මේ නිර්වචනයේ මුල තියෙන කොටසේ මෙයක් නිරත වෙනවා හැබැයි එයා මේ නිර්වචනයේ අවසානයේ තියෙන අවදානම් කලමනාකරණය හා නව්‍යතා සම්පාදනය කියන ක්‍රියාවලිය නිරත වෙන්නේ
නැහැ. ඔන්නෝ තමයි වෙනස ව්‍යාපාරවල ව්‍යවසායකත්වය. ඒ නිසා තමයි අපි කියනවා මෙහෙම. හැම ව්‍යවසායකයෙක්ගේම නැත්නම් හැම ව්‍යවසායකයකම අවසාන පියවර ව්‍යාපාරයක්. ඒ කියන්නේ ව්‍යවසායකෙක් නව්‍යතාවයක් සම්පාදනය කරාම ඒ නව්‍යතාවය පාරිභෝගිකයාටත් ගෙනියන්න මොකද කරන්න ඕන? ව්‍යාපාරයක් පටන් ගන්න ඕන. හැබැයි ළමයි හැම ව්‍යාපාරයක්ම ව්‍යවසායකත්වය නෙවෙයි. හැම ව්‍යාපාරයක්ම ව්‍යවසායකත්වය නෙවෙයි. හැම ව්‍යවසායකෙක්ම ව්‍යාපාරයක් වුණාට හැම ව්‍යාපාරයක්ම ව්‍යවසායකත්වය නෙවෙයි. උදාහරණයකට මෙහෙම ඉතින් ඔබ දැකලා තියෙනවා YouTube එකේ සහ Facebook වල එහෙම වීඩියෝ යනවා. කොණ්ඩෙට ගිනි තියලා කොණ්ඩේ කපන සැලුම්. කොණ්ඩේ කපන තවත් සැලුම් තියෙනවා. ඒ හැම සැලුම් එකක්ම ව්‍යවසායකත්වය නෙවෙයි. හැබැයි අර කොණ්ඩේට ගිනි තියලා කොණ්ඩේ කපන සැලුම් එක ව්‍යවසායකත්වය. නේ? අයිස්ක්‍රීම් එක නට නටා විකුණන අමුතු විදියට විකුණන වීඩියෝ ඔබ දැකලා තියෙනවා. ඒතර අයිස්ක්‍රීම් එකේම අමුතු විදියට විකුණනකොට ඒක ව්‍යවසායකත්වය. හැබැයි සාමාන්‍ය අයිස්ක්‍රීම් කඩයක් ගත්තම ඒක ව්‍යවසායකත්වය නෙවෙයි. ආ එහෙනම් ව්‍යවසායකත්වය සහ ව්‍යාපාර වෙනසක් තියෙනවා. ඔයාගේ උත්තරේ අවසාන වශයෙන් තියෙන්න ඕන මොකද්ද? ව්‍යවසායක හැම ව්‍යවසායකෙක්ම හැම ව්‍යවසායක්ම ව්‍යාපාරයක් වුණාට හැම ව්‍යාපාරයක්ම ව්‍යවසාය නෙමෙයි කියලා. දැන් උත්තරේ මෙන්න මෙහිමයි ඈ. උත්තරේ මෙහිමයි. මම මේ කියන පිළිවෙලට ඇබ්බැහි වෙන්න කවදාකවත් වරදින්නේ නැහැ. පොඩි ඉරක් ගැහුවා. ව්‍යවසායකත්වය යනු කියලා ලිව්වා. හරි. මොකද්ද කියලා. ඒ නෝට් එකේ වරුණාම රූල් අරින්නේ නැහැ. ඊළඟ රූල් අයිනෙන් ආයෙත් චූටි ඉරක් ගැහුවා. ව්‍යාපාරයක් යනු කියලා ලිව්වා. හරි. රයිට්. ඒ දෙක කරන්. ඉතුරු කොටස මන් දෙන්න. දෙන්න. ඒ දෙක කරන්න පුළුවන් නේ. මෙතන තියෙනවා ඒකට අවශ්‍ය නිර්වචනේ ලියන්න පුළුවන්. මිනිස් අවශ්‍යතා හවමනා හඳුනාගෙන ඒවා තෘප්තිමත් කිරීම සඳහා ව්‍යාපාර අවස්ථා මතු කර ගනිමින් අවදානම් කළමනාකරණය කරමින් සිදු කරන නව්‍යතා සම්පාදනය ව්‍යවසායකත්වයේ වේ. මෙතන තියෙනවා මිනිස් අවශ්‍යතා හවමනා තෘප්තිමත් කිරීම සඳහා භාණ්ඩ හා සේවා නිෂ්පාදනයේ බෙදා හැරීම විකිණීම හා ඊට අනුබද්ධ කටයුතු ව්‍යාපාරයක් වේ. රයිට්. ඕක කරන්න ඉස්සලම Galian.
ඉවරද? දැන් ඇති කාලේ. එයා ගත කරන වෙලාවත් එක්ක තමයි යන්නේ වැඩේ. මොකද හේතුව මේ සාමාන්‍යයෙන් අපිට පැය දෙකකින් වගේ මේක ඉවර කරන්න පුළුවන් පේපර් එක. දැන් ඉවරයි නේ. ඉවර කටිය අතුස්සන් බලන්න. අතුස්සන් බලන්න අනිත් කටිය. එක්කෙනා තාම අතුස්සලා තියෙන්නේ. හරිද? ආයිට් හරි. ආය බලන්න. ආය හරිද කියලා බලන්න. හරි. මිනිස් අවශ්‍යතා හා වමනා හඳුනාගෙන ඒවා තෘප්තිමත් කිරීම සඳහා ව්‍යාපාර අවස්ථා මතු කර ගනිමින් අවදානම් කළමනාකරණය කරමින් සිදු කරන නව්‍යතා සම්පාදනය ව්‍යවසායකත්වයේ නැත්නම් ව්‍යවසායකත්වය අනුගල පටන් ගත්තොත් ඒ ටිකලුව නම් ඇති. ඊළඟ ව්‍යාපාරයක් යනු මිනිස් අවශ්‍යතා හා වමනා තෘප්තිමත් කිරීම සඳහා භාණ්ඩ හා සේවා නිෂ්පාදනය බෙදා හැරීම විකිණීම හා ඊට අනුබද්ධ සියලුම කටයුතු. හරිනේ. රයිට්. දැන් තුන්වෙනි පොයින්ට් එක. දැන් ඔයාගේ උත්තරේ තවර පොයින්ට් කරලා තියෙනවා කියලා පේනවනේ ලකුණු වලට. ලකුණු දෙකයි ඔයා උත්තරේ පොයින්ට් කරලා තියෙනවා. පළවෙනි පොයින්ට් එකේ ලකුණු හම්බෙලා තියෙනවා. දෙවෙනි පොයින්ට් එකේ ලකුණු හම්බෙලා තියෙනවා. තුන්වෙනි පොයින්ට් එකේ ලකුණු හම්බෙලා තියෙනවා. ඒතකොට මේ පොයින්ට් කරලා තියෙන මේ මෙහෙම කරාම තමයි මේ පොයින්ට් කියලා පේන්නේ ඒගොල්ලන්ටත්. පළවෙනි කටටත් පේනවා මේ පොයින්ට් වල ළමයා ලියලා තියෙනවා කියලා. හරි. ඊළඟ පොයින්ට් එක. දාල් ලියන්න. ඊළඟ පොයින්ට් එක දාල් ලියන්න. ඔව් ටීචර්ස් ගයිඩ්ලයින් නිර්වචන දෙකෙන් එකක් මොකක් හරි ඈ හරි ටීචර්ස් ගයිඩ්ලයින් නිර්වචන දෙකක් තියෙනවා ඊළඟ පොයින්ට් එක ලියන්න තුන්වෙනි පොයින්ට් එක ලියන්න මෙහෙම ලියන්න මේ අනුව ව්‍යවසායකත්වයේ තුලින්ද ව්‍යාපාර විසින්ද ව්‍යවසායකත්වයේ තුලින්ද ව්‍යාපාර විසින්ද මිනිස් අවශ්‍යතා හා වමනා තෘප්තිමත් කිරීම සඳහා භාණ්ඩ හා සේවා නිෂ්පාදනය හා ඒ ආශ්‍රිත සේවාවන් වල නිරත වේ. නමුත් ව්‍යාපාරවලට සාපේක්ෂව මුලින්දන් ආයෙ කියන්නම් මේ අනුව ව්‍යවසායකත්වයේ තුලින්ද ව්‍යාපාර තුලින්ද මිනිස් අවශ්‍යතා හා වමනා තෘප්තිමත් කිරීම සඳහා භාණ්ඩ හා සේවා නිෂ්පාදනය හා ඒ ආශ්‍රිත සේවාවන්හි නිරත වේ. නමුත් ව්‍යාපාරවලට සාපේක්ෂව ව්‍යවසායකත්වය ව්‍යාපාරවලට සාපේක්ෂව ව්‍යවසායකත්වය විසින් ව්‍යාපාර අවස්ථා හඳුනා ගැනීම හා ව්‍යවසායකත්වය විසින් ව්‍යාපාර අවස්ථා හඳුනා ගැනීම හා ව්‍යාපාර අවස්ථා හඳුනා ගැනීම හා
අවදානම් කළමනාකරණය හා අවදානම් කළමනාකරණය හා අවදානම් කළමනාකරණය හා නව්‍යතා සම්පාදන කටයුතු වල නිරත වේ. නව්‍යතා සම්පාදන කටයුතු වල නිරත වේ. ඔයි මේ මම මේ පොඩ වාඩි වෙන්නේ මගේ නම මේ කොන්ද අමාරුවක් තියෙනවා. ඒකයි මම පොඩ වාඩිලා නෝට් එක කියවන්නේ. ඒකත් දැන් බරපතල වෙනවා බෙහෙත් ගන්න යන විදිහක් නැමේ මේ. මේ දවස්වල වැඩ වැඩ නිසා. හරි. නව්‍යතා සම්පාදන කටයුතු වල නිරත වේ. රයිට්. ඔකටම ලියන්න. මේ අනුව සියලුම ව්‍යාපාර නෑ පරෙන් පරෙන් සෝරි මේ අනුව සියලුම ව්‍යවසාය මේ අනුව සියලුම ව්‍යවසාය ව්‍යාපාර වන අතර මේ අනුව උප විවසාය ව්‍යාපාර වන අතර සියලුම ව්‍යාපාර සියලුම ව්‍යාපාර විවසාය නොවේ නැත්නම් විවසායන් නොවේ. ඔතන තියෙන තව ප්‍රශ්නයක් ඈ මම කියන්න. විවසායන් නොවේ. එසේම විවසායකත්වයේ අවසාන ප්‍රතිඵලය විවසායකත්වයේ අවසාන ප්‍රතිඵලය ව්‍යාපාර ලෙස හැඳින්විය හැකිය ව්‍යාපාර ලෙස හැඳින්විය හැකිය ව්‍යාපාර ලෙස හැඳින්විය හැකිය තමයි නෝට් එකේ මම අන්තිමේටම දීපු කොටස පොඩ්ඩක් බලන්න ඔය නෝට් එකේ මම අන්තිමේටම දීපු කොටසේ කියනවා මෙන්න මෙහෙම කතාවක් බලන්න හරි අන්තිමේටම කියනවා මේ අනුව සියලුම ව්‍යවසායන් ව්‍යාපාර වන අතර සියලුම ව්‍යාපාර ව්‍යවසාය නොවේ. ඒතර ඔය ප්‍රශ්නේ වාගෙන් අහන්න පුළුවන් වෙන විදියකට. මොකද්ද වෙන විදිය? වෙන විදිය තමයි සියලුම ව්‍යවසාය ව්‍යාපාර උවද සියලුම ව්‍යාපාර ව්‍යවසාය නොවේ. පැහැදිලි කරන්න. ඒතර ඒත් උත්තරේ එන්න ඕන මොකද්ද? ඔන්න ඔය උත්තරේම තමයි එන්න ඕන. මොකද්ද? ව්‍යවසායකත්වය කියලා මුලින් පැහැදිලි කරා. ව්‍යාපාරයක් කියන්නේ මොකද්ද කියලා පැහැදිලි කරා. ඊළඟට ඊළඟට අර මම දීපු තුන්වෙනි පොයින්ට් එකේ ඡේදෙ ලිව්වා. හරි? උත්තරේ හරි. හරිද? ඒතර පේනවාද? එකම ප්‍රශ්නයක දැන් ওই ප්‍රශ්නේ උත්තරේ අවසානයේ ප්‍රශ්නයක් නිර්මාණය කිරීමේ හැකියාව තියෙනවා. හරි? අපි ප්‍රශ්න විවසාය සංවර්ධනය අතර ඇති සම්බන්ධතාවයේ කරුණු හතරක් මගින් පැහැදිලි කරන්න. අන්න හොඳ ප්‍රශ්නයක් කරුණු හතරක් මගින් පැහැදිලි කරන්න. ඔන්න ඔය වගේ ප්‍රශ්නයකට ගිහාම තමයි ළමයි නා ගන්න තැන. හරි? ප්‍රශ්නෙට අවශ්‍ය උත්තරේ නෙවෙයි ලියන්න. අවශ්‍ය උත්තරේ නෙවෙයි ලියන්න. ඇයි? හරි බය වෙනවා කරුණු හතරක් මගින් පැහැදිලි කරන්න කියලා කිව්වෙන් පස්සේ ළමයි කරුණු හතරක් මගින් පැහැදිලි කරන්න කියලා ඔයාට කියන්නේ එතකොට මේකේ උත්තරය කියලා කියන්නේ එක කියලා දැම්මා කරුණක් ලිව්වා ඒ කරුණ පැහැදිලි කරා දෙක කියලා දැම්මා කරුණක් ලිව්වා ඒ කරුණ පැහැදිලි කරා ඒක නෙවෙයි ඒක වැරදි ඒක වැරදි එහෙම නෙවෙයි කරුණු හතරක් මගින් පැහැදිලි කරා එහෙනම් ඔයා පළවෙනි පොයින්ට් එකක් දැම්මා කරුණක් ලිව්වා දෙවෙනි පොයින්ට් එකක් දැම්මා කරුණක් ලිව්වා තුන්වෙනි පොයින්ට් එකක් දැම්මා කරුණක් ලිව්වා හතරවෙනි පොයින්ට් එක දැම්මා කරුණක් ලිව්ව ඔච්චරයි තේරෙනවද ඔච්චරයි හරිද ඔච්චරයි ලකුණු ගන්න ක්‍රමය මෙහෙම නෙමෙයි මේක වැරදි ඒ කියන්නේ දැන් ව්‍යවසායකත්වය හා ආර්ථික සංවර්ධන සම්බන්ධතාවයේ කරුණු හතරක් මගින් පැහැදිලි කරන්න හතර කියන එක පැත්තකින් තියන්න කපු මේක ව්‍යවසායකත්වය ඒක සංඛ්‍යාවක්නේ
විවසායකත්වය හා ආර්ථික සංවර්ධනය අතර ඇති සම්බන්ධතාවය පැහැදිලි කරන්න. හරි. ඒක අතර තියෙන සම්බන්ධතාවය පැහැදිලි කරනවා නම් හරි මේ විදිහට ලිව්වොත් වැරදි ළමයි ලකුණු හම්බෙන්නේ නැහැ මේ වගේ. එහෙම ලියන්න ඕන ප්‍රශ්න තියෙනවා. නමුත් මේ ප්‍රශ්නේ එහෙම එකක් නෙමෙයි. විවසායකත්වය හා ආර්ථික සංවර්ධනය අතර ඇති සම්බන්ධතාවයේ කරුණු හතරක් මගින් පැහැදිලි කරන්න. මම ඔයාගේ දැන් අවධානය අරගෙන සාකච්ඡා කරලා අපි ඔයා උත්තරේ දැන් ඔළුවට අරගෙන ලියන්නේ. උත්තරේ දැන් ඔළුවට අරන් ලියන්නේ. ආයෙ පාඩම් කරන්න දාගන්න නැහැ වෙලාවක්. මෙහෙමයි. මෙහෙම හිතන්න ළමයි. විවසායකත්වය. හරි. විවසායකත්වය නිසා මොකද්ද වෙන්නේ? විවසායකත්වය නිසා ළමයි අලුත් භාණ්ඩ හා සේවා හැදෙනවා. ඒතර මේ අලුත් භාණ්ඩ හා සේවා හැදුනයින් පස්සේ ඉවර අපි කියන්නේ නව්‍යතා කියලා. හිතන්න විවසායකෙක් එන්න කලින් රට ඇතුලේ භාණ්ඩ ප්‍රමාණය 100යි. එහෙනම් මේ රටේ ජාතික නිෂ්පාදනය 100යි. අලුත් විවසායකෙක් ඇවිල්ලා තව භාණ්ඩ 10ක් හදනවා. දැන් මේ රටේ ජාතික නිෂ්පාදනය 100 ඉඳන් 110 දක්වා වැඩි වෙනවා. එහෙනම් විවසායකත්වය තුලින් මොකක්ද උනේ? විවසායකත්වය නිසා නව්‍යතා බිහි වෙනවා. ඒ නව්‍යතා බිහිවීමෙන් ජාතික නිෂ්පාදනය වර්ධනය වෙනවා. රටේ ජාතික නිෂ්පාදනය වර්ධනය වීමක් සිදු වෙනවා. හරි. විවසායකත්වය නිසා නව්‍යතා බිහි වෙනවා. ඒ හරහා ජාතික නිෂ්පාදනය වර්ධනය වෙනවා. රයිට්. පළවෙනි එක ලියන්න. මේ වගේ පොඩි ඉරක් ගහලා. මේ වගේ ඉරක් ගහලා ලියන්න පළවෙනි එක. විවසායකත්වය නිසා නව්‍යතා බිහිවීමෙන් විවසායකත්වය නිසා නව්‍යතා බිහිවීමෙන් ජාතික නිෂ්පාදිතය ඉහළ යාම ජාතික නිෂ්පාදිතය ඉහළ යාම විවසායකත්වය නිසා නව්‍යතා බිහිවීමෙන් ජාතික නිෂ්පාදනයේ ඉහළ යාම නිෂ්පාදිතය ඉහළ යාම හරි පළවෙනි කාරණේ දෙක දැන් මෙහන් දැන් විවසායකෙක් ව්‍යාපාරයක් පටන් ගන්න ඕන ළමයි. එයා තමන්ගේ නිෂ්පාදිත පාරිභෝගිකය අතරට අරන් යන්න මොකද කරන්නේ? ව්‍යාපාරයක් පටන් ගන්නවා. ව්‍යාපාරයක් පටන් ගත්තම මේ ව්‍යාපාරය ඇතුලේ මොනවද නිර්මාණය වෙන්නේ? මේ ව්‍යාපාරය ඇතුලේ ළමයි රැකියා නිර්මාණය වෙනවා. ව්‍යාපාරය ඇතුලේ රැකියා නිර්මාණය වෙනවා. එතකොට නව රැකියා බිහි වෙනකොට සේවා නියුක්තිය ඉහළ යනවා. නේ? ආ. එහෙනම් නව රැකියා බිහිවීමෙන් සේවා නියුක්තිය මට්ටම ඉහළ යාම ලියන්න දෙවෙනි එක නව රැකියා අවස්ථා බිහිවීමෙන් සේවා නියුක්ති මට්ටම ඉහළ යාම හරි රයිට් තමයි. ඊට පස්සේ ඔය නව රැකියා බිහි වුණාම සේවා නියුක්ති මට්ටම ඉහළ යනවනේ. නව රැකියා බිහි වුණාම ළමයි ආර්ථික සංවර්ධනයත් වේගවත් වෙනවා. ඇයි? මිනිසුන්ගේ ආදායම් බෙදී යාමේ විෂමතාවය අඩු වෙනවා නේද? මිනිසුන්ගේ මිනිසුන් නව රැකියා අවස්ථා හම්බෙනවා. ඒ හරහා මිනිසුන්ගේ ආදායම් මට්ටම ඉහළ යනවා. ආදායම් මට්ටම ඉහළ යනකොට මිනිසුන්ගේ ක්‍රය ශක්තිය වැඩි වෙනවා. ක්‍රය ශක්තිය කියන්නේ මිලදී ගැනීමේ හැකියාව වැඩි වෙනවා. ක්‍රය ශක්තිය ඉහළ යනවා. ක්‍රය ශක්තිය ඉහළ යනකොට භාණ්ඩ හා සේවා වලට තියෙන ඉල්ලුම වැඩි වෙනවා. භාණ්ඩ හා සේවා වලට තියෙන ඉල්ලුම වැඩි වෙනකොට භාණ්ඩ හා සේවා නිෂ්පාදනය වැඩි වෙනවා. ඒ හරහා ආයේ භාණ්ඩ හා සේවා වැඩිපුර නිෂ්පාදනය කරන්න ආයේ වැඩිපුර සේවකයෝ වුණා. ආයේ මොකද වෙන්නේ? ආයේ නව රැකියා අවස්ථා බිහි වෙනවා. මේක චක්‍රයක් වගේ ක්‍රියාත්මක වෙනවා. නේ? නව රැකියා සම්පාදනයත් එක්ක ආර්ථික සංවර්ධනය වේගවත් වීම සිදු වෙනවා. රයිට්. ඊළඟ එක නව රැකියා සම්පාදනයෙන් ආර්ථික සංවර්ධනය වේගවත් වීම ආර්ථික සංවර්ධනය වේගවත් වීම හරි ළමයි ගොඩක් වෙලාවට ව්‍යවසායකයෝ තමන්ගේ ව්‍යාපාරට පාවිච්චි කරන්නේ ප්‍රාදේශීය සම්පත්. ඒ කියන්නේ තමන් ඉන්න ප්‍රදේශයේ තියෙන සම්පත් පාවිච්චි ගන්න. ඒතර ප්‍රාදේශීය සම්පත් භාවිතා කිරීමත් එක්ක මොකද වෙන්නේ? ඒ වාට තියෙන ඉල්ලුම වැඩි වෙනවා. ඒ හරහා ආර්ථික සංවර්ධනය වෙනවා. ඊළඟ එක ප්‍රාදේශීය සම්පත් භාවිතය ගැනීමෙන්
ප්‍රාදේශීය සම්පත් භාවිතයට ගැනීමෙන් ඒවාට ඉහළ ඉල්ලුමක් ඇතිවීම ඒවාට ඉහළ ඉල්ලුමක් ඇතිවීම තව එකක් දාගමුද හතරක් ලිවණන් ඇති කොටත් කියලා දාගමු තව එකක් පස්වෙනි කාරණේ වශයෙන් දාගන්න වෙළඳපොළ කටයුතු පුපීමත් වෙළඳපොළ කටයුතු පුළුල් වීමත් නව තරඟකාරී වෙළඳපොළවල් බිහිවීමත් මගින් නව තරඟකාරී වෙළඳපොළවල් බිහිවීමත් මගින් ආර්ථික සංවර්ධන ඉහළ යාම ආර්ථික සංවර්ධන ඉහළ යාම right ප්‍රශ්න අංක 6 6 හයේ එක හයේ කාණු මාතෘකාව යටතේ හැදලා තියෙන ප්‍රශ්න ටික. ඒක අයන්න රටක ආර්ථික සංවර්ධනය සඳහා සුළු හා මධ්‍ය පරිමාණ ව්‍යාපාර තුලින් ලැබෙන දායකත්වයේ කරුණු හතරක් මගින් දක්වන්න. රටක ආර්ථික සංවර්ධනය සඳහා සුළු හා මධ්‍ය පරිමාණ ව්‍යාපාර ලැබෙන දායකත්වයේ කරුණු හතරක් මගින් දක්වන්න. ඒතකොට කරුණු හතරක් ලිව්වනම් ඇති පල්ලෙහාට ඈ. හරි. ළමයි මෙබන්. අපි නිකන් දැන් කතා කරමු. හරි. සුළුහා මධ්‍ය පරිමාණ ව්‍යාපාර පුතේ සුළුහා මධ්‍ය පරිමාණ ව්‍යාපාර වලනොත් යම් නිෂ්පාදනයක් බිහි කරනවා මේ රටට යම් නිෂ්පාදනයක් මේ රටට බිහි කරනවා එතකොට ඒ නිෂ්පාදනයත් එකතු වෙනවා මොකද්ද රටේ ජාතික නිෂ්පාදිතයට එතකොට එහෙනම් සුළුහා මධ්‍ය පරිමාණ ව්‍යාපාර නිසා මොකද්ද වෙන්නේ ජාතික නිෂ්පාදිතය වර්ධනය වෙනවා නේ ආ පළවෙනි එක ජාතික නිෂ්පාදිතයේ වර්ධනයට දායක වීම ජාතික නිෂ්පාදිතයේ වර්ධනයට දායක වීම ජාතික නිෂ්පාදිතයේ වර්ධනයට දායක වීම දෙවෙනි කාරණය තමයි මෙහන්න දැන් මේ සුළුහා මධ්‍ය පරිමාණ ව්‍යාපාර ගත්තම් පුතේ ගොඩක් වෙලාවට සුළුහා මධ්‍ය පරිමාණ ව්‍යාපාර ශ්‍රම සූක්ෂම ව්‍යාපාර හරි ඒවා ඒගොල්ලන්ට ලොකු ප්‍රාග්ධනයක් නැහැ ඒගොල්ලන්ට ලොකු ප්‍රාග්ධනයක් නැති නිසා ඒගොල්ලෝ මොකද්ද කරන්නේ ඒගොල්ලෝ තමන් ළඟ තියෙන කුඩා ප්‍රාග්ධනයෙන් තමයි ව්‍යාපාර පටන් ගන්න. ඉතින් ඒගොල්ලන්ට යන්ත්‍ර සූත්‍ර වගේ දේවල් නිෂ්පාදන ක්‍රියාවලිය සඳහා පාවිච්චි කරන්න බෑ. විශාල තාක්ෂණයක් පාවිච්චි කරන්න බෑ. නිෂ්පාදන ක්‍රියාවලියට අවශ්‍ය වෙලාවට ගොඩක් වෙලාවට පාවිච්චි කරන්න මිනිස්සුන්ගේ ශ්‍රමය නේ. ඒතර මේ ව්‍යාපාර ගත්තම ශ්‍රම සූක්ෂම කර්මාන්ත. ඒ නිසා මොකද්ද වෙන්නේ? ඒ නිසා වැඩි රැකියා ප්‍රමාණයක් බිහි වෙනවා. ඒක ආර්ථිකයේ සංවර්ධනය සඳහා වැදගත් සේවා නියුක්ති ඉහළ යන එක වැදගත්. රයිට්. ලියන ඊළඟ එක මෙම ව්‍යාපාර ශ්‍රම සූක්ෂම කර්මාන්ත නිසා මෙම ව්‍යාපාර ශ්‍රම සූක්ෂම කර්මාන්ත නිසා මෙම ව්‍යාපාර ශ්‍රම සූක්ෂම කර්මාන්ත නිසා වැඩි රැකියා ප්‍රමාණයක් සැපයිය හැකිවීම මෙම ව්‍යාපාර ශ්‍රම සූක්ෂම කර්මාන්ත නිසා වැඩි රැකියා ප්‍රමාණයක් සැපයිය හැකිවීම හැමදාම පේපර් එකට මාකින් එකක් වගේ හදාගන්න ඔයා උත්තර ලියලා තිබ්බත් මම දෙන උත්තර ටිකත් එක්ක මාකින් එකක් වගේ හදාගන්න හරි මෙම ව්‍යාපාර ශ්‍රම සූක්ෂම කර්මාන්ත නිසා වැඩි රැකියා ප්‍රමාණයක් සැපයිය හැකිවීම ඊළඟ එක දැන් මේගොල්ලෝ ළමයි ගොඩක් වෙලාවට තමන්ගේ ව්‍යාපාරය ප්‍රාදේශීය වෙන ස්ථානගත කරන්නේ ප්‍රාදේශීය ස්ථානගත කරාම මොකද වෙන්නේ ප්‍රාදේශීය ස්ථානගත කරාම ව්‍යාපාර ක්‍රියාවලට පාවිච්චි කරන්නේ ප්‍රාදේශීය සම්පත් ආ ඊළඟ එක ප්‍රාදේශීය සම්පත් භාවිතා කිරීම ප්‍රාදේශීය සම්පත් භාවිතා කිරීම ප්‍රාදේශීය සම්පත් භාවිතා කිරීම හරි ළමයි දැන් ප්‍රාදේශීය සම්පත් පාවිච්චි කරනකොට ව්‍යාපාර ක්‍රියාවලියකට ප්‍රාදේශීය වශයෙන් ඒක ප්‍රාදේශීය සංවර්ධනයට හේතු වෙනවා ප්‍රදේශයේ ප්‍රාදේශීය වශයෙන් සංවර්ධනයට මේක හේතු වෙනවා ප්‍රාදේශීය සංවර්ධනයට හේතු වන නිසා
නාගරීකරණය නිසා ඇතිවෙනවනේ ළමයි විවිධ ප්‍රශ්න. ඔන්න ඔය නාගරීකරණය නිසා ඇතිවෙන ප්‍රශ්න මොකද වෙන්නේ? ඒ ප්‍රශ්න හා ගැටලු අවම වෙන්න පටන් ගන්නවා. ඊළඟ එක ප්‍රාදේශීය සංවර්ධනයේ හේතුවෙන් ප්‍රාදේශීය සංවර්ධනයේ හේතුවෙන් නාගරීකරණය නිසා ඇතිවන ප්‍රාදේශීය සංවර්ධනයේ හේතුවෙන් නාගරීකරණය නිසා ඇතිවන ගැටලු අවම වීම ගැටලු අවම වීම හතරක් තියෙනවා ඊට අමතරව මේ දෙක දාගන්න හතරක් තියෙනවා ඊට අමතරව මේ දෙක දාගන්න හරි මහා පරිමාණ ව්‍යාපාර වලට අවශ්‍ය අමුද්‍රව්‍ය හා නිමි ද්‍රව්‍ය ලබා දීම මහා පරිමාණයේ ව්‍යාපාර වලට අවශ්‍ය අමුද්‍රව්‍ය හා නිමි ද්‍රව්‍ය ලබා දීම මහා පරිමාණයේ ව්‍යාපාර වලට අවශ්‍ය අමුද්‍රව්‍ය හා නිමි ද්‍රව්‍ය ලබා දීම ඊළඟ එක මහා පරිමාණයේ ව්‍යාපාර මහා පරිමාණයේ ව්‍යාපාර මහා පරිමාණයේ ව්‍යාපාරට අවශ්‍ය අමුද්‍රව්‍ය හා නිමි ද්‍රව්‍ය ලබා දීම ඊළඟට මහා පරිමාණයේ ව්‍යාපාර ඉටු නොකරන ව්‍යාපාර කටයුතු වල නිරත වීම ව්‍යාපාර කටයුතු වල නිරත වීම මෙන්න මේ ප්‍රශ්නේ ළමයි මේ සුළුහා මධ්‍ය පරිමාණ ව්‍යාපාරයි ව්‍යවසායකත්වයයි කියලා දෙකම එකට එකතු කරලා දෙන්න පුළුවන් ප්‍රශ්නයක් මේ ප්‍රශ්නේ. හරි ඒ නිසා මේක පොඩ්ඩක් සුළුහා මධ්‍ය පරිමාණ ව්‍යාපාරවල සාර්ථකත්වය සඳහා ව්‍යවසායකත්වයේ වැදගත් වන ආකාරයේ කරුණු හතරක් මගින් ඉදිරිපත් කරන්න. මේක ටාගට් ක්වෙක්ෂන් එකක් වශයෙන් දාගන්න. ඒ කියන්නේ සුළුහා මධ්‍ය පරිමාණ ව්‍යාපාරයි ව්‍යවසායකත්වයයි කියන පාඩම් දෙකම එකට එකතු කර ප්‍රශ්න. සමහර වෙලාවල ළමයි පේපර් එක ඇතුලේ ගොඩක් වෙලාවට ওই ව්‍යවසායකත්වයේ සුළුහා මධ්‍ය පරිමාණ ව්‍යාපාර කියන පාඩම් දෙක ගත්තම ওই දෙකෙන්ම ලකුණු දෙකක වගේ ප්‍රශ්න තමයි එන්නේ. ලකුණු දෙකක් වගේ තමයි උපරිමෙන් තියෙන්නේ. එතකොට මේ දෙකම බද්ධ කරපු ප්‍රශ්නයක් දෙන්න හදන උත්සාහය වැඩි, අවස්ථා වැඩි. එසා මේ ප්‍රශ්නයක් මේක ක්වෙක්ෂන් එකක් වශයෙන් මධ්‍ය පරිමාණ ව්‍යාපාරවල සාර්ථකත්වය සඳහා ව්‍යවසායකත්වයේ වැදගත් වන ආකාරයේ කරුණු හතරක් මගින් ඉදිරිපත් කරන්න. හරි. සුළුහා මධ්‍ය පරිමාණ ව්‍යාපාරවල සාර්ථකත්වය සඳහා ව්‍යවසායකත්වයේ වැදගත් වන ආකාරයේ කරුණු හතරක් මගින් ඉදිරිපත් කරන්න. රයිට්. කරුණු හතරක් මගින් ඉදිරිපත් කරන්න. ළමයි මේ දැන් සුළුහා මධ්‍ය පරිමාණ ව්‍යාපාර ගත්තම කුඩා පොඩියට පටන් ගන්න. ඒතර හැම ව්‍යවසායකත්වයක්ම ගත්තම ව්‍යවසායකත්වයකුත් මහා පරිමාණයෙන් ආරම්භ වෙන්නේ නැහැ. මුලින්ම පොඩියට තමයි ව්‍යවසායකත්වය පටන් ගන්න. නේ? ව්‍යාපාරයක් පටන් ගන්න එක ළමයි අවදානම් සහගතයි. එතකොට ව්‍යාපාරයක් පටන් ගැනීම අවදානම් සහගත වුණාට ව්‍යවසායකත්වය තුළ ඇති අවදානම් කළමනාකරණය කිරීමේ හැකියාව තුළින් මේ අවදානම යම් මට්ටමකට කළමනාකරණය කරනවා. එසා සුළුහා මධ්‍ය පරිමාණ ව්‍යාපාරයක් පටන් ගන්න ඕන ව්‍යවසායකත්ව හැකියාව ඒ ව්‍යවසායකත්ව හැකියාවෙන් අර අවදානම් කළමනාකරණය කියන කාරණේ සිදු කරනවා. ඉතින් ඒක සුළුහා මධ්‍ය පරිමාණ ව්‍යාපාරයක සාර්ථකත්වය සඳහා ඉවහල් වෙනවා. පළවෙනි එක ලියන්න. ව්‍යාපාර ඇරඹීම අවදානම් සහගත වීම ව්‍යාපාර ඇරඹීම අවදානම් සහගත වීම කමාවක් දාලා එහෙත් ව්‍යාපාර ඇරඹීම අවදානම් සහගත වීම කමාවක් දාලා එහෙත් ව්‍යවසායකයා තුල ඇති එහෙත් ව්‍යවසායකයා තුල ඇති අවදානම් කළමනාකරණය කිරීමේ හැකියාව තුලින් අවදානම් කළමනාකරණය කිරීමේ හැකියාව තුලින් එහෙත් ව්‍යවසායකයා තුල ඇති අවදානම් කළමනාකරණය කිරීමේ හැකියාව තුලින් එය අවම කරගත හැකිය එය අවම කරගත හැකිය
දෙවනි එක ව්‍යවසායකයාගේ කැපවීම හා උනන්දුව මත බොහෝ දුරට ව්‍යාපාර සාර්ථක වේ ඊළඟ එක ව්‍යවසායකයා තුල ඇති මේ පේපර් එක ඉවර කරලා ඉවර කරන්න ළමයි ව්‍යවසායකයා තුල ඇති ආත්ම විශ්වාසය හා YouTube එකේ live එක යනවා ඒකේ අයින් වෙන්නේ නැහැ රෙකෝඩින් එක එහෙම තියෙනවා ව්‍යවසායකයා තුල ඇති ආත්ම විශ්වාසය හා අදිෂ්ඨානය කුඩා හා මධ්‍ය පරිමාණ ව්‍යාපාරවල සාර්ථකත්වයට බලපායි. හරි අවසානික ව්‍යවසායකත්වයේ තුල ඇති ව්‍යවසායකත්ව නිපුණතා ව්‍යවසායකත්ව නිපුණතා වර්ධනය කර ගැනීමට කටයුතු කිරීමෙන් ව්‍යාපාර සාර්ථක කරගත හැකි වීම හරි දැන් ඔය ඊළඟ දවසේ day 2 එකේදී ඔකේ දෙවැනි අනුමාත්‍රකාවට අදාළ ප්‍රශ්න තමයි තියෙන්නේ. හරි day 2 එකේදී තියෙන්නේ ඔකේ දෙවැනි අනුමාත්‍රකාවට අදාළ ප්‍රශ්න. මෙන්න මේ ප්‍රශ්නේ ළමයි ටිකක් මම තෝරගත්ත වෙන මොකක් කන්නේ සිලබස් එක ඇතුළෙම තියෙන කාරණා මේ හුවමාරු ක්‍රියාවලිය සඳහා මුදලේ අවශ්‍යතාවය පැහැදිලි කරන්න. 7.1 අනුමාත්‍රකාවෙන් ව්‍යවසායකත්ව ක්‍රියාවලිය සඳහා මුදලේ ඇති අවශ්‍යතාවය පැහැදිලි කරන්න ළමයි ඔක ඔහොමම තියෙනවා. හරි
ඔහොමම සිලබස් එකේ තියෙනවා. මුදලේ අවශ්‍යතාවය ඔහොමම දක්වලා තියෙනවා සිලබස් එකේ. මේ ඊළඟ ටිකක් හරි අමුතු උත්තරයක් ඉන්නේ. ඒකයි මම ඒක පාවිච්චි කර ප්‍රශ්න ගත්තේ. නේ? හරි. මේ ඒක ඉතින් ඔයාගේ කැමැත්තක්. ඔයාට ටියර් රිවිෂන් එකට එන ළමයි කැමති නම් විතරක් ඒ ටාගට් එකට එන්න ඒක ඔයාලා තීරණය කරන්න. හරි. හුවමාරු ක්‍රියාවලිය සඳහා මුදලේ අවශ්‍යතාවය පැහැදිලි කරන්න. දැන් හුවමාරු ක්‍රියාවලියක් සඳහා මුදල අවශ්‍ය වෙන්නේ, ඒ කියන්නේ මුදල් කියන එක අවශ්‍ය වෙන්නේ ඇයි කියලා පැහැදිලි කරන්න කියනවා යාට. තමයි පැහැදිලි කරන්න කියලා ප්‍රශ්නයක් දැක්කම මතක තියාගන්න සාම්ප්‍රදායික රචනා ක්‍රමවේද වලට යන්න එපා. ඡේද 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 ලියන්න යන්න එපා. හරි. පැහැදිලි කරන්න කියන එක චෙක් එකකින් ලියනවට වඩා ළමයි බොහොම ලේසි සහ බොහොම විභාගෙදි පිළිගන්නවා. බලන කට්ටියටත් ලේසි. මෙන්න මෙහෙම පොයින්ට් ලියන්න. පොයින්ට් ඔහොම පොඩි රිගෑලි ගහවම ලියන්න. දැන් ඒ ක්‍රමයේ දැම්ම හුරු වෙන්න විභාගෙට ගිහලා එක් කරන්න බෑ. ප්‍රථම වතාවට විභාගයේ දවසේදී විතරක් ඒ ක්‍රමයේ කරන්න බෑ. කල් තියා හුරු වෙන්න. රයිට්. මම මේක පොයින්ට් වශයෙන් දෙන්නම්. මේක පොයින්ට් වශයෙන් දීදී පැහැදිලි කරන්න. හරි. පළවෙනි පොයින්ට් එක දාන්න. හතේ කානුමාත් හතේ කානුමාත්තුකව වැඩදී පළ අයන්නට පළවෙනි පොයින්ට් එක දාන්න. පළවෙනි පොයින්ට් එක. පළවෙනි පොයින්ට් එක. පළවෙනි පොයින්ට් එක දාලා ලියන්න. අතීතයේදී මුදල් නොමැතිව සිදු වූ ඍජු හුවමාරුව අතීතයේදී මුදල් නොමැතිව සිදු වූ ඍජු හුවමාරුව පැහැදිලි ගන්න හුවමාරු ක්‍රියාවලියක් කියන්නේ මොකක්ද කියලා. අතීතයේදී මුදල් නොමැතිව සිදු වූ ඍජු හුවමාරුව බාණ්ඩ හුවමාරුව නම්බිය බාණ්ඩ හුවමාරුව නම්බිය හුවමාරුවක් කියලා කියන්නේ දෙපාර්ශ්වයක් අතර වටිනාකමක් ඇති යමක් මාරු වීම. ඒකයි අයිතිය වෙනස් වෙන ආකාරයට වටිනාකමක් ඇති යමක් දෙපාර්ශ්වයක් අතර මාරු වෙනවා නම් ඕකට තමයි හුවමාරුව කියලා කියන්නේ. ඒක පාර්ශ්වයක් අතේ තියෙන එක අනිත් පාර්ශ්වයට යනවා. අනිත් පාර්ශ්වය අතේ තිබ්බ එක මේ පාර්ශ්වය යනවා. අයිතිය වෙනස් වෙන ආකාරයට මාරු වෙන අතර පාර්ශ්වයන් අතර අයිතිය වෙනස් වෙනවා. හරි. ඕකට තමයි හුවමාරුව කියලා කියන්නේ. දැන් අපි කඩේට ගියාම කරන්නේ ඕක. අපි මුදල් දෙනවා. මුදල් දීලා කඩෙන් බඩු ගන්නවා. අපි ළඟ තිබ්බ මුදල් වල අයිතිය කඩේ මුදලාල් දෙනවා. කඩේ මුදලාල් ළඟ තිබ්බ බාණ්ඩේක අයිතිය අපිට එනවා. ඕක තමයි වෙන්නේ. හරි. රයිට්. පළවෙනි පොයින්ට් එක ලිව්වනේ. අතීතයේදී මුදල් නොමැතිව සිදු වූ ඍජු හුවමාරුව බාණ්ඩ හුවමාරුව නම්බිය. දෙවෙනි පොයින්ට් එක. දෙවෙනි පොයින්ට් එක. බාණ්ඩ හුවමාරුවේදී බාණ්ඩ හුවමාරුවේදී විවිධ දුෂ්කරතා පැවතුනි. පැවතුනි. ඔය ප්‍රශ්න බලන්න පොඩ්ඩක් තරුවක් දාලා තියාගන්න. ඔරයක් අහන්න පුළුවන් ආකාරයේ ප්‍රශ්නයක් පොඩ්ඩක් නිකන් අර වෙනස් ආකාරයේ පිළිතුරක් තියෙනවා. ඒකයි. තුන්වෙනි තරුව. තුන්වෙනි තරුවනේ තුන්වෙනි පොයින්ට් එක. එබැවින් බාණ්ඩ හුවමාරුව වෙනුවට එබැවින් බාණ්ඩ හුවමාරුව වෙනුවට එබැවින් බාණ්ඩ හුවමාරුව වෙනුවට සෑම දෙනාම පිළිගන්නා සෑම දෙනාම පිළිගන්නා පොදු මාධ්‍යක අවශ්‍යතාව දැනුනි. පොදු මාධ්‍යක අවශ්‍යතාව දැනුනි. පොදු මාධ්‍යක අවශ්‍යතාව දැනුනි. එය හුවමාරු මාධ්‍යයක් ලෙස එය හුවමාරු මාධ්‍යයක් ඊළඟ පොයින්ට් එක එය හුවමාරු මාධ්‍යයක් ලෙස
හැඳින් විය. හැඳින් විය. අවසාන පොයින්ට් එක. ඒ අනුව එයන් හුවමාරුව සඳහා ඒ අනුව හුවමාරුව සඳහා මුදල් අවශ්‍ය බව පැහැදිලි වේ. පැහැදිලි වේ. Right. තේ එක ප්‍රශ්නේ හතේ එක න කාත්පත් මගින් ගෙවීම් කිරීම පහසු කිරීම සඳහා පැවති යුතු සේවා හතරක් දක්වන්න. කාත්පත් මගින් ගෙවීම් කිරීම පහසු කිරීම සඳහා පැවති යුතු සේවා හතරක් දක්වන්න. හතරක් නෙමෙයි ගොඩක් තියෙනවා. කාත්පත් මගින් ගෙවීමක් කරනකොට අවශ්‍ය සේවාවන් මේවා. මේවා කෙලින්ම සිලබස් එක ඇතුලේ දක්වලා තියෙනවා ඉතා පැහැදිලිව. හරි. පළවෙනි එක ස්වයංක්‍රීය ටෙල යන්ත්‍රය. ATM කියලා කියන්නේ ඒක. අලින් එකේ හතරවෙනි පොයින්ට් එකද එහන්නේ. ටක් ගාලා කියලා වුණාම යමු මම දැන් ඊළඟ ප්‍රශ්නේ කියවලත් ඉවරයිනේ. ටක් ගාලා මොකක් හරි අතරමඟ ප්‍රශ්නයක් අහවත් අහන්න. හතරවෙනි පොයින්ට් එක මේ මේ ලියා ගන්න බලමයි ඔයගොල්ලෝ. අර හතරවෙනි අර කලින් ඉකිරි කාල දිනේගේ හතරවෙනි පොයින්ට් එක කියන්නේ හතරවෙනි පොයින්ට් එක තමයි එය හුවමාරු මාත්‍යයක් ලෙස හැඳින්විය. එය හුවමාරු මාත්‍යයක් ලෙස හැඳින්විය. හරි. පළවෙනි ප්‍රශ්න අර දැන් එකේ පළවෙනි උත්තරේ ස්වයංක්‍රීය ටෙල යන්ත්‍ර. ස්වයංක්‍රීය ටෙල යන්ත්‍ර. දෙවැනි එක ස්වයංක්‍රීය තැන්පතු යන්ත්‍ර. ස්වයංක්‍රීය තැන්පතු යන්ත්‍ර. තුන්වෙනි එක චෙක් තැන්පතු යන්ත්‍ර. චෙක් තැන්පතු යන්ත්‍ර. චෙක් තැන්පතු යන්ත්‍ර. හතරවෙනි එක වෙළඳසල් ගෙවීම්. වෙළඳසල් ගෙවීම්. විද්‍යුත් පැවරුම් ජාල. වෙළඳසල් ගෙවීම් විද්‍යුත් පැවරුම් ජාල. ඒගොල්ලෝ මේ අර දැකලා තියෙනවා නේද කඩවල් වල තියෙන මෙහෙම පංච් කරන කාඩ් එක පංච් කරන් තියෙන අන්න ඒවා. වෙළඳසල් ගෙවීම් විද්‍යුත් පැවරුම් ජාල. මේ ටිකක් දාගන්න. ටෙලි බැංකු පහසුකම්. ටෙලි බැංකු පහසුකම්. ටෙලි බැංකු පහසුකම්. ටෙලි බැංකු පහසුකම්. අන්තර්ජාල බැංකු කටයුතු. අන්තර්ජාල බැංකු කටයුතු. ඊළඟට ටෙලිවිෂන් බැංකු පහසුකම්. ටෙලිවිෂන් බැංකු පහසුකම්. හරි. අටේ එක ප්‍රශ්නෙට එමු. ව්‍යාපාරවල පැවැත්ම හා රක්ෂණය වැදගත් හේතු හතරක් ඉදිරිපත් කරන්න. මේ තියරි වලින් කෙලින්ම අහන්න පුළුවන් ප්‍රශ්න ළමයි මේවා. හරි ඔය සිලබස් එකෙන් පිටින් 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 අරවා දාගෙන දගලනවට වඩා මේ සිලබස් එක ඇතුලේ කෙලින්ම අහන්න පුළුවන් ප්‍රශ්න. මොකද හේතුව මේවා කෙලින්ම ඍජු ළමයින්ට කෙලින්ම තියරි පුළුවන් වෙන්න ඕන මේවා ලියන්න. නේ? කෙලින්ම තියරි පුළුවන් වෙන්න ඕන මේ ප්‍රශ්න වලට උත්තර ලියන්න. දැන් ව්‍යාපාර අපි හිතමු මෙහෙම දැලම ව්‍යාපාරයක් පටන් ගන්න. දැන් මේක මේ රක්ෂණයේ සමස්ත පාඩම මේ හරහා දුවනවා. හරි. රක්ෂණයේ සමස්ත පාඩම මේ ප්‍රශ්නේ හරහා දුවනවා. දැන් ව්‍යාපාරය මම අර එක තමයි කියන්නේ ළමයට පාඩම විනිවිදව පදින් දකින්න පුළුවන් නම් මේ වගේ ප්‍රශ්නකට උත්තර ලියන්න පුළුවන්. දැන් රක්ෂණය නිසා මොකද්ද වෙන්නේ? රක්ෂණ නිසා ළමයි ඇතිවන දේ තමයි රක්ෂණය නිසා මේ මේක බය වෙන්න එපා. මේ ඊළඟ ප්‍රශ්න මම මේක මතක තියාගන්න ලේසි ක්‍රමයක් කියලා දෙන්නම්. හරි. ලේසි ක්‍රමයක් කියලා දෙන්නම්.
රක්ෂණය නිසා ළමයි ව්‍යාපාර පටන් ගන්නකොට පොඩි බයක් තියෙනවනේ. ගම් වතුරක් වුණොත් කඩා වැටීමක් මොකක් කරනවා ඒ පොඩි බයක් තියෙනවා. ඒතර ඒ බය නැති වෙනවා ව්‍යාපාරිකින්ට. ඒතර ව්‍යාපාරිකව බය නැතුව ව්‍යාපාර වලට ආයෝජනය කරනවා. හරි. උන රක්ෂණය නිසා ව්‍යාපාර වල ලැබෙන සේවාවක් එකක් තමයි ව්‍යාපාර වලට ආයෝජනයන් සිදු කරනකොට ඒක බය නැතුව කරන්න පුළුවන්. දෙවෙනි කාර්යය තමයි සමුද්‍රීය ලක්ෂණය කියලා එකක් තියෙනවා මේ රක්ෂණය කියන පාඩමේ. සමුද්‍රීය රක්ෂණය නිසා එහෙම නැත්නම් සමුද්‍රීය රක්ෂණය තුලින් පුළුවන් වෙලා තියෙනවා මොනවා කරන්නද? විදේශ වෙළඳාම දියුණු වෙලා තියෙනවා සමුද්‍රීය රක්ෂණය නිසා. පැහැදිලි? සමුද්‍රීය රක්ෂණය නිසා විදේශ වෙළඳාම දියුණු වෙලා තියෙනවා. ඒක රක්ෂණය ලැබිලා තියෙන වාසියක්. සමුද්‍රීය රක්ෂණය නිසා විදේශ වෙළඳාම දියුණු වීම. ඊළඟට ළමයි රක්ෂණය තුල තියෙනවා එක කොටසක් වගකීම් රක්ෂණය කියලා. ඔය වගකීම් රක්ෂණය නිසා ව්‍යාපාර වලින් බාහිර පාර්ශ්වයන්ට සිදු වෙන්න පුළුවන් හානි නේ අවදානම් ආවරණය කරගන්න පුළුවන් වෙලා තිනවා ඒකෙදි වන්දි ගෙවන්න පුළුවන් වෙලා තිනවා ඊළඟ මේ ආයතනයක් ඇතුලේ සේවකයෝ වැඩ කරනවා සේවකයෝ වැඩ කරනකොට සේවකයෝ රැකියාවන් කිරීම අතරතුරදී සේවකයන්ට යම් කිසි හානියක් වුණොත් ඒ වෙනුවෙන් වන්දි ගෙවීම සඳහා රක්ෂණය පාවිච්චි කරන්න පුළුවන් ඒසා ව්‍යාපාරිකයන්ට බය වෙන්න අවශ්‍ය නැහැ ඒ වෙනුවෙන් වන්දි ගෙවන්න වෙයි කියලා හරි රයිට් ලියාගමු පළවෙනි එක රක්ෂණය මගින් ව්‍යාපාර අවදානම් ආවරණය කරන නිසා රක්ෂණය මගින් ව්‍යාපාර අවදානම් ආවරණය කරන නිසා රක්ෂණය මගින් ව්‍යාපාර අවදානම් ආවරණය කරන නිසා ව්‍යාපාර ආරම්භ කිරීමට ආයෝජකයින් පෙළඹීම ව්‍යාපාර ආරම්භ කිරීමට ආයෝජකයින් පෙළඹීම දෙක දෙවැනි එක සේවකයන්ට සිදුවන ආබාධයකදී හෝ සේවකයන්ට සිදුවන ආබාධයකදී හෝ මරණයකදී මූල්‍යමය ආරක්ෂාවක් ලැබීම තුන්වෙනි එක මුහුදු උවදුරු රක්ෂණය නිසා ජාත්‍යන්තර වෙළඳාම දියුණු වීම
මුහුදුව දුර්රක්ෂණය නිසා ජාත්‍යන්තර වෙළඳාම දියුණු වීම right තව එකක් උදා ගන්න ඕනේ ලියන්න වගකීම් රක්ෂණය තුලින් ව්‍යාපාර හරහා නැත්නම් ව්‍යාපාර sorry print වගකීම් රක්ෂණය තුලින් ව්‍යාපාර කටයුතු තුල් හරහා ව්‍යාපාර කටයුතු හරහා බාහිර පාර්ශ්වයන්ට සිදුවන බාහිර පාර්ශ්වයන්ට සිදුවන අවදානම් ආවරණය කිරීම අවදානම් ආවරණය කිරීම. හරි. ඊළඟ ප්‍රශ්නේ දැන් මේ මේ බලන්නපම මේක මතක හිටින්න ගන්නවා. මට හිතනවා ළමයි මේ පාර පේපර් එකේ මේ ප්‍රශ්නේ අහයි කියලා. රක්ෂණ කිවිසුමක් වළංගු විසඳා පැවතිය යුතු මූලිකාංග නම් කරන්න. හරි. මේ පාර පේපර් එකේ අහයි කියලා හිතනවා මේ ප්‍රශ්නය. රක්ෂණ කිවිසුමක් වළංගු විසඳා පැවතිය යුතු මූලිකාංග නම් කරන්න කියන ප්‍රශ්නේ. හරි. දැන් මතක හිටින්න ගන්නවා. දැන් මතක හිටිනවා තනියෙන් ලියනවා බය වෙන්න එපා. හරි. මෙහෙමයි. මෙන්න මෙහෙම දැන් මේ හැම එකක්ම ළමයි මතක තියාගන්න මේ අපි නිකන් මේකට ඒකට අදාළම විෂය අපි ඕ ලෙවල් ඒ ලෙවල් අපි තාම පාසල් අවදියේ ඉන්න ළමයි එහෙම කතන්දර අදාළ නැහැ අපිට මොකක් හරි මතක තියාගන්න ලේසි ක්‍රමයක් තියෙනවා අපි ඒ විදිහට මතක තියාගන්න බෑනේ හරි තමයි මෙහෙම හිතන්නකෝ දැන් මේකේ ඕඩර් එක ප්‍රශ්නයක් නැහැ හරි ළමයි මේ ගෑන් ළමෙක්ගෙන් පිරිමි ළමෙක් ප්‍රේම සම්බන්ධයක් ඇති කරගන්න නිකන් අදහසක් අහනවා කියලා හිතන්නකෝ ප්‍රේම සම්බන්ධයක් ඇති කරගන්න අහනවා ඔයා මට කැමතිද? ඔව්වනේ. අනේ ඔය පළවෙනි දවස්වල වීඩියෝ දාලා තිනවා බලන්න YouTube එකේ මම කියනවා මේ මේ පාඩම් කතා කරනවා මේ මේ පාඩම් කතා කරනවා කියලා කියනවා. හරි. දැන් අපි දමු. ගෑන් ළමෙක්ගෙන් පිරිමි ළමෙක් ප්‍රේම සම්බන්ධයක් පටන් ගන්න. හරි. ඒ ගෑන් ළමෙක්ගෙන් අහනවා මොකද කියන්නේ? නේ? සාමාන්‍යයෙන් එහෙම වෙන්නේ නැහැ. එහෙම වෙන්නේ බොහොම කලාතුරකින් ගෑන් ළමෙක්ගෙන් පිරිමි ළමෙක් අහනවා. ගොඩක් වෙන පිරිමි ළමයින්ගෙන් ගෑන් ළමයි අහන එකනේ කරන්නේ නේ හරි බොහොම කලාතුරකින් වෙන්නේ හරි අපි එහෙම හිතමු ළමයි ඔන්න ඕකට කියන්නේ මේ දැන් යෝජනාවක් නේ ඉදිරිපත් කරන්න ඕකට කියනවා අපි නමක් අර්පණය කියලා අර්පණය අර්පණය හෙවත් යෝජනාව දැන් ඔන්න ගෑන් ළමයි ඉදිරිපත් කරා මොකද්ද අර්පණය හෙවත් යෝජනාව දෙවෙනි කාරණේ තමයි ගෑන් ළමයා මේක පිළිගන්නවා. හරි. මේක පිළිගත්තම අපි ඒකට කියනවා නමක් ප්‍රතිග්‍රහණය. ප්‍රතිග්‍රහණය. ප්‍රතිග්‍රහණය හෙවත් පිළිගැනීම. පිළිගැනීම ප්‍රතිග්‍රහණයවත් පිළිගැනීම. රයිට් එයා පිළිගත්තා. හරි. ඈ දැන් ওই සම්බන්ධයේ කාලයක් යනවා. එක කාලයක් ගිහිල්ලා ඉතින් ඕක ගෙවල් වලට ගිහිල්ලා දෙන්නයි කෙනගෙන හොඳට නේද හොඳ රස්සා කරනවා දැන් ඔන්න එතකොට මේ මේක ගෙවල් වලට යනවා ගෙවල් වලට ගියාම දැන් දෙන කසාද බඳින්න හදන දැන් ළමයි මේ යාළු වෙලා ඉන්න කාලේ තමයි මේ සිද්ධිය යාළු වෙලා ඉන්න කාලේදී යාළුලා ඉන්න කාලේදී දෙන්න අතර අපිට ප්‍රේම සම්බන්ධතාවය නවත්තන්න හදනවා කියලා එතකොට පොලිසියට කියලා පැමිණිලි දාන්න ඕනේ නැහෙනි අපේ එෆ් එක නවත්තන්න හදන්නේ අපිට ලෝයර් කෙනෙක් හොයලා දෙන්න උසාවියේ නඩු කියන්නේ නැහැ එහෙම නැහෙනි නේ ඒකට පොලිසියන්න ඕනේ. එතකොට පොලිසියෙන් කතා කරලා දානවා කොහෙද? මානසික රෝහලකට දානවා. උන්ට පිස්සු කියලා. අපිට වැඩ නැතුවට වැඩ. හැබැයි ළමයි දැන් කසාද බඳිනවා කියලා කියන්නේ එහෙම නෙමෙයි. කසාද බඳනවා මේ ඒක එහෙම මේ දෙන්නට හිතුමතේ නවත්තලා දාන්න බෑ. ඒකට යම් නීතිමය ක්‍රියාමාර්ගයක් තියෙනවනේ. එතකොට දැන් දෙන්න මොකද්ද මේ කරන්න හදන්නේ? මේ දෙන්නට ඇති වෙනවා කසාද බඳින්න අදහසක්. එතකොට අන්න නෛතික බැඳීමක් නෛතික බැඳීමක් ඇති කරගැනීමේ අදහස නෛතික බැඳීමක්
ඇති කර ගැනීමේ අදහස එනවා. නෛතික බැඳීමක් ඇති කර ගැනීමේ අදහස රයි. ඔන්න ආවා නෛතික බැඳීමක් ඇති කර ගැනීමේ අදහස. නීතිමය බැඳීමක් ඇති කර ගන්න දෙන්නට අදහසක් එනවා. හරි? දෙන්නට හිතනවා නෛතික බැඳීමක් ඇති කර ගැනීමේ අදහස. හැබැයි මේ අදහසක් ආවා කියලා ළමයි නෛතික බැඳීමක් ඇති කර ගන්න බෑ. හරිද? මේ දෙන්නට ඇත්තම නීතිමය බැඳීමක් ඇති කර ගන්න පුළුවන්ද? ඒක හොයන්න ඕන. ඇත්තම පුළුවන් ද ඒගොල්ලන් නීතිමය බැඳීමක් ඇති කර ගන්න? ඈ? ඒක හොයන්න ඕන. අයලක්කලගෙන් අම්මලා තාත්තලාගෙන් අහලා බලන්න කස්තු වඳිනකොට දෙන්නගේ නම් දෙක ගිහිලා ප්‍රාදේශීය ලේකම් කාර්යාලේ දානවා. හරි? නම් දෙක දානවා මේ දෙන්න විවාහ වෙන්න යන්නේ කියලා. ඒතර කාට හරි කෙනෙක්ට විරුද්ධත්වයක් තියෙනවා නම් විරුද්ධත්ව ප්‍රකාශ කරන්න පුළුවන්. ඊළඟ කියන්න පුළුවන් මං කකමැත් දැන් අපිට ඕන විනෝදාංශයක් වශයෙන් මේ වැඩේ කරන්න පුළුවන් නේ. ප්‍රාදේශීය ලේකම් කාර්යාලේ එහෙම නම් දාලා දිනකොට අපි දානවා මෙන්න මේ දෙන්නගේ විවාහයට අපි විරුද්ධයි. ප්‍රාදේශීය ලේකම් කාර්යාලයෙන් අහනවා ඇයි කියලා විරුද්ධ. ඒගොල්ලන්වත් කියනවා අපෙන් අහනවා ඇයි කියලා. නේ අපිට ඒතර කියන් දිනේ නෑ ඉතින් එහෙම විශේෂත්වයක් නෑ ඉතින් අපි විරුද්ධයි හේතුවක් නෑ උනට විරුද්ධයි හරි එහෙනම් නියම් විනෝදාංශයක් වශයෙන් ඔන්නුන්ගේ කඩා කප්පල් කාර්යයක් ක්‍රියාවක් කරන්න පුළුවන් එතකොට එහෙනම් මේ පාර්ශව දෙකට ඒ ඒ පාර්ශවයන් වලට ඒ පාර්ශවයන් වලට නෛතික බැඳීමක් ඇති කර ගැනීමේ ඇති කර ගැනීමේ මොකක් තියෙනවද හැකියාවක් තියෙනවද හැකියාව නෛතික බැඳීමක් ඇති කර ගැනීමේ හැකියාව ඔන්න ළමයි ඒකත් අවුලක් නෑ හැකියාවක් තියෙනවා දැන් දෙන්නට පුළුවන් නෛතික බැඳීමක් ඇති කර ගන්න එහෙනම් ඒකට අපි කියනවා නෛතික බව එහෙම නැත්නම් අපි ඒකට තවත් නමක් කියන්න පුළුවන් නීතියට එකඟ බව හරි ඔන්න රක්ෂණ කිවිසුවක් සම්පූර්ණයෙන්ම සදා පැවතිය යුතු මූලිකාංග නැත්නම් මූලධර්ම රයිට් ටැබ්ලෝක දාගන්න මේ දාගන්නකොට ළමයි පාඩම් කළම දාගන්න බල බල ලියන්න එපා මම අදහස ඔලුවට අරගෙන තනියෙන් ලියන්න try කරන්න හරි බැරි මොනොත් විතර චුට්ටක් ඉදින් බලන්න Takal dago. ඔක්සන් බාන ඉවර කරතිය
හරි. හරි. රයිට් අපි ඊළඟ ප්‍රශ්නෙට යමු. ඊළඟ ප්‍රශ්නෙට යමු. හරි මේක ඉවරයිනේ. හරි ඉවරයි ඇති ඈ. ටිකක් කල්ලා ගන්න පුළුවන් නේ. හරි ඊළඟ ප්‍රශ්නෙට යමු. ඔතන මේ ඊළඟ ප්‍රශ්නෙට යමු. සුවිශේෂී ප්‍රශ්නයක්. මොකද මේ ප්‍රශ්න උපකාරක සේවා පාඩම් මේ ප්‍රශ්න දෙක අහන්න පුළුවන්. මේ 9 එක ප්‍රශ්නය සහ 10 එක 10 ආයන් ප්‍රවාහණය සමාජීය අවශ්‍යතාවය කරුණු හතරක් මගින් ආවරු කරලා තිනවා. ඒ හා සමානම ප්‍රශ්නයක් තියෙන්නේ sannivedanaya ව්‍යාපාර පමණක් නොව සමාජයට වැදගත් වේ සමාජීය අවශ්‍ය sannivedanaya වැදගත් පැහැදිලි කරන්න. සමාජීය අවශ්‍යතාවයක් වශයෙන් නෑ මෙතන වශයෙන් කියලා එන්න ඕන. වශයෙන් sannivedanaya වැදගත්කම් පැහැදිලි කරන්න. ළමයි ඔය උපකාරක සේවා වලින් හරි උපකාරක සේවා වලින් ළමයි ඔය ප්‍රශ්නේ අහන්න පුළුවන් වෙන්නේ උපකාරක සේවා වලින් ඔය ප්‍රශ්න අහන්න පුළුවන් වෙන්නේ මෙන්න මේ මේ පාඩම් දෙකේ විතරයි. ඒ කියන්නේ sannivedanaya සහ ප්‍රවාහණය කියන පාඩම් දෙකේ විතරයි ළමයි ඔය ප්‍රශ්නේ අහන්න පුළුවන් වෙන්නේ සමාජීය අවශ්‍යතාවයන් වශයෙන්දී. දැන් උපකාරක සේවා පහක් තියෙනවානේ රක්ෂණය මේ මුදල් හා බැංකු ඊළඟට රක්ෂණය sannivedanaya ප්‍රවාහණය හා සැපයුම් සේවා පාඩම් දෙකේ එකට යන්නේ. පහක් තියෙනවා ප්‍රධාන වශයෙන් උපකාරක සේවා. ඒතකොට ඒ සමාජීය අවශ්‍යතාවයක් වශයෙන් අහන්න පුළුවන් වෙන්නේ මෙන්න මේ මොකද දැන් බැංකු වලත් අහන්න පුළුවන් නේ සර් බැංකු ගිනුම් මිනිස්සු හැම මිනිස්සෙක්ම නැහැ නේ ළමයි. හැම මිනිස්සෙක්ම නැහැ. ලංකාවේ බැංකු ගිනුම් නොමැති මිනිස්සුත් ඉන්නවා. හරි. රක්ෂණයත් නොමැති කට්ටියත් ඉන්නවා. රක්ෂණයත් සමාජීය අවශ්‍යතාවයක් වශයෙන් නෙමෙයි. ව්‍යාපාර වලට වැදගත් වශයෙන් තමයි අපි දකින්නේ. ගබඩාකරණය දකින්නෙත් එහෙමයි. හැබැයි ප්‍රවාහණය සහ sannivedanaya ගත්තම මේ දෙක සමාජීය අවශ්‍යතාවයන් වශයෙන් දකිනවා. ඒතකොට sannivedanayaත් සමාජීය අවශ්‍යතාවයක්. ඒ කියන්නේ ව්‍යාපාර වලට නෙමෙයි සමාජයක් වශයෙන් අපි ජීවත් වෙනකොට sannivedanaya අපිට කොහොමද වැදගත් වෙන්නේ කියන එක. නේ? දැන් අපේ ළමයි එකිනෙකා අතර අදහස් සහ පණිවිඩ හොමාරු කර ගැනීම සඳහා sannivedanaya වැදගත් වෙනවා. එක පැත්තක්. අනිත් පැත්ත අධ්‍යාපන කටයුතු සඳහා sannivedanaya වැදගත් වෙනවා. නේ? ඊළඟට ජාත්‍යන්තර සම්බන්ධතා පවත්වාගෙන යන්න නැත්නම් ලෝකයේ අනිත් මිනිසුත් එක්ක සම්බන්ධතා පවත්වාගෙන යාම සඳහා sannivedanaya වැදගත් වෙනවා නේ? sannivedanaya අපි සම්බන්ධතා පවත්වාගෙන යන්න ලෝකයේ අනිත් මිනිසුත් එක්ක ජාත්‍යන්තර වශයෙන් සම්බන්ධතා පවත්වාගෙන යන්න නේ? ඊළඟට සාමාන්‍යයෙන් තොරතුරු දැන ගැනීම සඳහා sannivedanaya වැදගත් වෙනවා. ප්‍රවෘත්ති වගේ තොරතුරු දැනගන්නත් සංවේදනයේ වැදගත් වෙනවා. ඒතකොට ඒකත් සමාජීය අවශ්‍යතාවයක්. හරි. රයිට්. එහෙනම් ලියමු පළවෙනි එක ලියා ගන්න. සමාජීය වශයෙන් අදහස් සහ පණිවිඩ හොමාරු කර ගැනීම සඳහා. සමාජීය වශයෙන් අදහස් සහ පණිවිඩ හොමාරු කර ගැනීම සඳහා. සමාජීය වශයෙන් අදහස් සහ පණිවිඩ හොමාරු කර ගැනීම සඳහා දෙක අධ්‍යාපන කටයුතු සඳහා අධ්‍යාපන කටයුතු සඳහා තුන ජාත්‍යන්තර සම්බන්ධතා ඇති කර ගැනීම සඳහා ජාත්‍යන්තර සම්බන්ධතා ඇති කර ගැනීම සඳහා හතර ප්‍රවෘත්ති සම්බන්ධතා ප්‍රවෘත්ති සම්බන්ධ ඇතික නෑ ප්‍රවෘත්ති සම්බන්ධානේ සෝරි ප්‍රවෘත්ති හා තොරතුරු දැන ගැනීම සඳහා ප්‍රවෘත්ති සම්බන්ධානේ ප්‍රවෘත්ති හා තොරතුරු දැන ගැනීම සඳහා හරි ඊළඟ ප්‍රශ්නය කියනවා sannivedan ක්‍රියාවලිය රූප සරහණක් මගින් දක්වන්න. ඕක මම අර ඉදා පන්තියෙත් අහපු කොටත් පොඩ්ඩක් ඊයේත් මම ඕක කතා කරා. sannivedan ක්‍රියාවලිය ඉන්නවා යවන්නා යවනවා මොකද්ද? පණිවිඩය. එයා පණිවිඩය යවන්නේ මාධ්‍ය පාවිච්චි කළා.
හරි මේක කතා කරමු පාවිච්චි කළා මාධ්‍ය පාවිච්චි කළා යවන පණිවිඩය ලැබෙනවා ලබන්නාට ලබන්නාට ලැබෙනවා විසින් මේකට ප්‍රතිචාර දක්වනවා ප්‍රතිචාරය ඔයාලා WhatsApp message එකක් ආවම ටයිප් කරනවනේ අනේක තමයි ප්‍රතිචාරය ප්‍රතිචාරය දක්වා කියලා ඒක අනික් කෙනාට ලැබෙන්නේ නැහැ එහෙනම් මොකක් කරන්න ඕද ප්‍රතිපෝෂණය කරන්න ඕන ප්‍රතිපෝෂණය කියලා කියන්නේ ඔයාලා සෙන්ඩ් කරන්න අන්නේ ඒක එතකොට ඒක ලැබෙනවා යවන්නාට sannivedanaye ප්‍රධානම අර ප්‍රතිපෝෂණ හරි රයිට් ඔය සරහන් දාගන්න ටක් ගාලා ආකේතනේ විකේතනේ ඉන්නේ නැහැ ආකේතනේ විකේතනේ හරිද අතුස්සන් ඩක්කලි කට්ටිය අතුස්සන් Arne. Ari. Right. Ilang prashne nena. Ilang prashne lamai kiyenawa 10 pravahaneedi derimata siduna ditta pirivaya yanu kumakta pravahaneedi daranna wena ditta pirivaya yanu kumakta me hannako ahaganna meka honda prashneyak eh lamai pravahaneedi ditta pirivayak nathi මෙතන හොඳට මතක තියාගන්න මෙන්න මේ වචනේ හරිම වැදගත් මාධ්‍ය නෙමෙයි මාර්ගය ඈ මාධ්‍ය නෙමෙයි මාර්ගය හරි ප්‍රවාහනයේදී ਦਿੱත්ත පිරිවැයක් නැති මාර්ගය තමයි මහා මාර්ග ප්‍රවාහනය ප්‍රවාහනයේදී ਦਿੱත්ත පිරිවැයක් නැති මාර්ගය තමයි මොකද්ද මහා මාර්ග ප්‍රවාහනය ඒකට හේතුව තමයි මහා මාර්ග රට පුරාම විහිදලා තියෙන නිසා එක් ස්ථානයක සිට ගමන පටන් ගත්තම ආරම්භක ස්ථානයේ සිට ගමනාන්තය දක්වාම යන්න පුළුවන් Isa pravahani ditto piriwaya ekatte maha marga pravahani. Mokadda me pravahani ditto piriwaya kiyala kiyanne? Ditto. Eken piriwayan dekak taranna wenawa kiyana ekeni. Puthe. Harida? Oya hitanne mehema. Oya kolamba indan nuwarata enawa kochchiye. Den oya pawichchi kala thiyenne mokadda? Dumriya margaye wenawa oya piriwayak tarala thiyena. Oya dumriya margaye pawichchi kala enawa dumriya margaye wenawa oya piriwayak tarana. Kolamba indan kochchiye enawa nuwarata. ඔයා නුවරට ඇවිල්ලා යන්න ඕන දලදා මාලිගාවට. ඔයා දලදා මාලිගාවට යනවා 3 wheel එකක. එතකොට ඔයා පාවිච්චි කරන්නේ මොකද්ද 3 wheel එකක හරි බස් එකක හරි යනවා. එතකොට ඔයා පාවිච්චි කරන්නේ මොකද්ද? ඔයා පාවිච්චි කරන්නේ මහා මාර්ගය. දැන් බලන්න ඔයා ප්‍රවාහනයේදී එක් ස්ථානයක සිට තවත් ස්ථානයකට යන්න පාවිච්චි කරලා තිනවා මාර්ග දෙකක්. ඒ මාර්ග දෙකට ඔයා පිරිවැයන් දෙකක් දරලා දිනවා. අන්න ඒක තමයි ditto පිරිවැය කියලා කියන්නේ. ඒ කියන්නේ ආරම්භක ස්ථානයේ සිට ගමනාන්තය දක්වාම එකම ප්‍රවාහන මාර්ගයක් නැත්නම් එකම මාර්ගයක් පාවිච්චි කරන්න බැරි වුනහම ඔයා මාර්ග දෙකක් පාවිච්චි කරලා තියෙනවා ඒ දෙකටම ඔයා පිරිවැයක් දරලා තියෙනවා අන්න ඒක හඳුන්වනවා ප්‍රවාහනයේ ਦਿੱත්ව පිරිවැය කියලා. එතකොට මේ අහන්නකෝ කතන්දරේ අනික් කතාව
ළමයි තුරා මේක ලියන්න ඕනද මේක ලියන්න එපේ ලියනකොට ওই විදිහට ලියන්න බෑනේ ලියනකොට මෙන්න මෙහෙම ලියන්න පුළුවන් එක් ස්ථානයක සිට තවත් ස්ථානයකට බාණ්ඩහා මගීන් රැගෙන යාමේදී නැත්නම් මිනිසුන් හා ද්‍රව්‍ය රැගෙන යාමේදී ප්‍රවාහන මාර්ග දෙකක් වෙනුවෙන් දරන්නා වූ පිරිවැය ප්‍රවාහනයේ දිත්ව පිරිවැය ලෙස හැඳින්වේ එක් ස්ථානයක සිට තවත් ස්ථානයකට මිනිසුන් හා ද්‍රව්‍ය රැගෙන යාමේදී මාර්ග දෙකක් වෙනුවෙන් දරන්නා වූ පිරිවැය මාධ්‍යන් නෙවෙයි මාර්ග දෙකක් වෙනුවෙන් දරන්නා වූ පිරිවැය දිත්ව පිරිවැය ලෙස හැඳින්වේ හරි රයිට් නෝට් එක දාගමු නෝට් එක දාගමු දාන්න මෙහෙම එක් ස්ථානයක සිට තවත් ස්ථානයකට එක් ස්ථානයක සිට තවත් ස්ථානයකට එක් ස්ථානයක සිට තවත් ස්ථානයකට මිනිසුන් හා ද්‍රව්‍ය රැගෙන යාමේදී මිනිසුන් හා ද්‍රව්‍ය රැගෙන යාමේදී මිනිසුන් හා ද්‍රව්‍ය රැගෙන යාමේදී මාර්ග දෙකක් වෙනුවෙන් දැරීමට සිදුවන පිරිවැය ප්‍රවාහනයේ දිත්ව පිරිවැය ලෙස හැඳින්වේ ප්‍රවාහනයේ දිත්ව පිරිවැය ලෙස හැඳින්වේ ප්‍රවාහනයේ දිත්ව පිරිවැය ලෙස හැඳින්වේ ළමයි ඊළඟ ප්‍රශ්නේ මො ප්‍රවාහනයේ සමාජීය අවශ්‍යතාවයේ කරුණු හතරක් මගින් තහවුරු කරන්න. ඒ කියන්නේ දැන් මං කියවනේ අර සමාජීය අවශ්‍යතාව තියෙන සංනිවේදනයේ ප්‍රවාහනයේ කියන දෙකේ කියලා. හරි. එතකොට ඒක කරුණු හතරක් මගින් පැහැදිලි කරන්නලු සමාජීය අවශ්‍යතාවයේ ප්‍රවාහනයේ සමාජීය අවශ්‍යතාවයේ කරුණු හතරක් මගින් පැහැදිලි කරන්න. අපි අර වගේම දාගමු. දැන් සමාජයට ඇයි ප්‍රවාහනයේ වැදගත් වෙන්නේ? සමාජයට ප්‍රවාහනයේ වැදගත් වෙන්නේ හේතු මොනවද? නේ? ළමයි දැන් මිනිස්සුන්ට එහෙම යන්න ගමන් බිමන් යන්න නැත සමාජ සබඳතා පවත්වා ගන්න මිනිසුන්ට සමාජ සබඳතා පවත්වා ගන්න මොකද්ද වෙන්නේ ප්‍රවාහණය වැදගත් වෙනවා සමාජ සබඳතා පවත්වා ගැනීම සඳහා දැන් ඔය ඕක අහන්න පුළුවන් වෙන්නේ අර sannivedanaye saha ප්‍රවාහණය කියන මාතෘකා දෙකේ විතරයි හරි එහෙනම් සමාජ සබඳතා පවත්වා ගැනීමට ප්‍රවාහණය වැදගත් වෙනවා අනිත් එක විනෝදයේ සඳහා දැන් ඔයාලා ට්‍රිප් යන්නේ ප්‍රවාහණයනේ පාවිච්චි කරන්න ආ ඒතර ඒ සඳහා මොකද්ද වෙන්නේ ප්‍රවාහණය වැදගත් වෙනවා ඊළඟ රැකී රක්ෂා හා සංචරණය සඳහා රැකී රක්ෂා කරන්න යන්න ඒ සඳහත් ප්‍රවාහනයේ මිනිසුන්ට වැදගත් වෙනවා ඊළඟමයි මේ සාමාන්‍යයෙන් මේ පර්යේෂණ හා පර්යේෂණ ගවේෂණ හා අධ්‍යාපන කටයුතු සඳහා ඒකටත් ප්‍රවාහනයේ වැදගත් වෙනවා නේ හරි පළවෙනි එක ලියන්න සමාජ සබඳතා ඇති කර ගැනීමට හා පවත්වාගෙන යාමට සමාජ සබඳතා ඇති කර ගැනීමට හා පවත්වාගෙන යාමට සමාජ සබඳතා ඇති කර ගැනීමට හා පවත්වාගෙන යාමට දෙක රැකී රක්ෂා හා සංචරණය සඳහා රැකී රක්ෂා හා සංචරණය සඳහා තුන විනෝදාස්වාදය සඳහා රැකිරක්ෂා හා සංචරණය සඳහා තුන්වෙනි එක විනෝදාස්වාදය සඳහා
ඊළඟට පරේෂණ පරේෂණ කමා ගවේෂණ හා අධ්‍යාපන කටයුතු සඳහා පරේෂණ ගවේෂණ හා අධ්‍යාපන කටයුතු සඳහා පරේෂණ ගවේෂණ හා අධ්‍යාපන කටයුතු සඳහා හරි ප්‍රශ්න අංක 11 1 වෙළඳාම කියන පාඩමේ මුල් කොටසින් අහලා තින්නේ 11 1 වෙළඳාම කියන පාඩමේ මුල් කොටසේ තියෙන එකක් මුල් කොටසේ අපිට අපේ හම් වෙනවා මේ නියෝජිතයින් කියලා හරි නියෝජිතයින් වර්ග ළමයි 4ක් නම් කර පැහැදිලි කරන්න කියලා තින්නේ නියෝජිතයින් 4ක් නම් කර පැහැදිලි කරන්න කියලා තින්නේ සාමාන්‍යයෙන් නියෝජිතයෝ 5ක් ඉන්නවා 5ෙන් 4ක් නම් කළා පැහැදිලි කරන්න කියලා කියනවා රයිට් පළවෙනි එක්කෙනා ලියා ගන්න කොමිස් නියෝජිතයා කොමිස් නියෝජිතයා එයා යටතේ ලියන්න මෙහෙම ප්‍රධානියාට වාසිදායක වන ලෙස ප්‍රධානියාට වාසිදායක වන ලෙස තම අභිමතය පරිදි තම අභිමතය පරිදි ප්‍රධානියාට වාසිදායක වන ලෙස තම අභිමතය පරිදි ප්‍රධානියා වෙනුවෙන් ප්‍රධානියා වෙනුවෙන් භාණ්ඩ මිලට ගැනීමක් හෝ භාණ්ඩ මිලට ගැනීමක් හෝ විකිණීමක් සිදු කරමින් විකිණීමක් සිදු කරමින් ඒ මත කොමිස් මුදලක් ලබා ගන්නා නියෝජිතයා ඒ මත කොමිස් මුදලක් ලබා ගන්නා නියෝජිතයා දෙවැනි එකනා සාධකයා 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 එයාගේ ලියන්න මෙහෙම ප්‍රධානියා වෙනුවෙන් භාණ්ඩ මිලදී ගැනීමේදී හෝ විකිණීමේදී භාණ්ඩ මිලදී ගැනීමේදී හෝ විකිණීමේදී එම ගනුදෙනු තම පෞද්ගලික නමින් තම පෞද්ගලික නමින් සිදු කරන නියෝජිතයා තම පෞද්ගලික නමින් සිදු කරන නියෝජිතයා ඊළඟ එක්කෙනා කැපකරු නියෝජිතයා කැපකරු නියෝජිතයා කැපකරු නියෝජිතයා එයාට ලියන්න ප්‍රධානියා වෙනුවෙන් භාණ්ඩ
නයට විකිණීම සිදු කර නයට විකිණීම සිදු කර එම අදාළ පාර්ශ්වයන්ගෙන් එම අදාළ පාර්ශ්වයන්ගෙන් ණය මුදල් එක් රැස් කර දීමේ ණය මුදල් එක් රැස් කර දීමේ නිරතවන නියෝජිතයා නිරතවන නියෝජිතයා ඊළඟ කෙනා ළමයි ඊළඟ කෙනා බ්‍රෝකර් වරු නැත්නම් තැරවුකරු බ්‍රෝකර් වරු එහෙම නැත්නම් තැරවුකරු බ්‍රෝකර් වරු එහෙම නැත්නම් තැරවුකරු එයාට ලියන්න ගනුදෙනු වලට අදාළ ගනුදෙනු වලට අදාළ ගැනුම් කරු හා විකුණුම් කරු ගැනුම් කරු හා විකුණුම් කරු සම්මුඛ කරමින් ගනුදෙනු වලට අදාළ ගැනුම් කරු හා විකුණුම් කරු සම්මුඛ කරමින් ගනුදෙනුව සිදුවීමට අවශ්‍ය තොරතුරු සපයා ගනුදෙනුව සිදුවීමට අවශ්‍ය තොරතුරු සපයා සමහර විට විකුණුම් කරුගෙන්ද සමහර විට විකුණුම් කරුගෙන්ද සමහර විට ගැනුම් කරුගෙන්ද සමහර විට ගැනුම් කරුගෙන්ද සමහර විට දෙපාර්ශවයෙන්මද සමහර විට දෙපාර්ශවයෙන්මද තම සේවය වෙනුවෙන් තම සේවය වෙනුවෙන් තැරවු ගාස්තුවක් අය කරනු ලබන නියෝජිතයා තැරවු ගාස්තුවක් අය කරනු ලබන නියෝජිතයා තැරවු ගාස්තුවක් අය කරනු ලබන නියෝජිතයා අවසාන ප්‍රශ්නෙට එන්න ළමයි ප්‍රශ්නෙට වෙළඳාමේදී අතරමැදියන් යොදා ගැනීමේ වාසි හා අවාසි දෙක බැගින් දක්වන්න වෙළඳාමේදී අතරමැදියන් යොදා ගැනීමේ වාසි හා අවාසි දෙක බැගින් දක්වන්න හරි වෙළඳාමේදී අතරමැදි යොදා ගත්තම වාසි මොනවද අවාසි මොනවද දෙක බැගින් හරි වාසි කියලා ලියන්න වාසි ලියන්න බාණ්ඩ වෙළඳපොළ තුල බාණ්ඩ වෙළඳපොළ තුල වාසිවල බාණ්ඩ වෙළඳපොළ තුල සුලභ කිරීමට හැකිවීම බාණ්ඩ වෙළඳපොළ තුල සුලභ කිරීමට හැකිවීම
ඊළඟ එක වෙළඳපොළ පිළිබඳව තොරතුරු ලබා ගැනීම පහසු වීම වෙළඳපොළ පිළිබඳව තොරතුරු ලබා ගැනීම පහසු වීම එක ඊළඟ එක තව එකක් දාගමු හුවමාරු ක්‍රියාවලිය සරල වීම හුවමාරු ක්‍රියාවලිය සරල වීම අවාසි දාන ළමයි අවාසි අවාසි වල පළවෙනි එක වෙළඳපළේ අත්‍යවශ්‍ය භාණ්ඩ හිඟයක් ඇතිවිය හැකිවීම වෙළඳපළේ අත්‍යවශ්‍ය භාණ්ඩ හිඟයක් ඇතිවිය හැකිවීම දෙක භාණ්ඩ මිල ගණන් ඉහළ යා හැකිවීම භාණ්ඩ මිල ගණන් ඉහළ යා හැකිවීම තුන තුන්වෙනි එක නියෝජිතයින්ගේ ක්‍රියාකලාපය නියෝජිතයන්ගේ අහිතකර ක්‍රියාකලාපය සෝරි නියෝජිතයින්ගේ අහිතකර ක්‍රියාකලාපය නිෂ්පාදකයාට අහිතකර ලෙස බලපෑ හැකිවීම නිෂ්පාදකයාට අහිතකර ලෙස බලපෑ හැකිවීම හරි එන ළමයි අදට මෙතනින් අවසන් කරමු ආයේ අපි හෙට හම් වෙනවා මැනේජ්මන්ට් තියරි ක්ලාස් එකේ ඩේ 2 එක හෙට මැනේජ්මන්ට් තියරි ක්ලාස් එකේ ඩේ 2 එකේදී හම් වෙමු හරි එහෙනම් අයබෝන් පුසන්නයි පරිස්සමෙන් ඉන්න ගුඩ් නයිට් පන්තියට දිගටම සම්බන්ධ වෙලා වැට් ටික් කරගෙන යන පේපර් එක ලියලා හැමතිස්සෙම සම්බන්ධ වෙන්න උත්සාහ කරන්න ඒක වැදගත් ළමයි මේ මොකද නැත්තම් ඔයා නිකන් මේ ඇවිල්ලා ලියා ගන්නවට වඩා අර උත්තර ටිකක් කලින් කරලා එන එක හොඳයි හරි රයිට් එහෙනම් I go on.